දරුවනේ දැන් 10 වසරේ අපි දැන් දෙවෙනි වීඩියෝ එක අද කරන්නේ පළවෙනි වීඩියෝ එක අපි කතා කළේ ඉස්සෙල්ලාම ද්‍රව පීඩනය ගැන කතා කළා දැන් ද්‍රව පීඩනය ඉවරයි වායු පීඩනය කතා කරන්න තියෙන්නේ ද්‍රව පීඩණයෙන් තවත් යෙදෙන අවස්ථා ටික පොඩ්ඩක් මතක් කරගෙන ඉන්න තවසරයක් ද්‍රවයක යම් ලක්ෂයක පීඩණයට බලපාන සාධක වන්නේ කිව්වොත් පුතේ ද්‍රව කන්දේ උස h ද්‍රවයේ ඝනත්වයේ ρ ගුරුත්වාකර්ෂණයේ g ද්‍රවයක යම් ලක්ෂයක ද්‍රව පීඩනයට බලපාන සාධක වන්නේ කිව්වොත් hog මත තියාගන්න හරි අපි කලින් පාඩමේ එක කතා කළා දෙවනුව අපි කතා කළායේ පාඩම වල මතක ඇති මේ ද්‍රව පීඩණය මගින් ශක්තිය සම්ප්‍රේෂණය කර ගන්න ආකාර කීපයක් ගැන ඒකක් තමයි අපි කතා කළා පළවෙනි එක ද්‍රවයක්ව එහෙම නැත්නම් වාහන ඔසවණය ඒකේ අපිට සමීකරණයක් ආවා F1 බෙදීම A1 කුඩා පිෂ්ඨනේ පීඩණය සමාන වෙනවා විශාල පිෂ්ඨනේ වර්ගඵලයයි බලයයි අතර සම්බන්ධය බලයේ බෙදීම වර්ගඵලයේ බලයේ බෙදීම වර්ගඵලයේ F1 බෙදීම F2 සමානයි F1 බෙදීම A1 සමානයි F2 බෙදීම A2 එතකොට දැන් අපිට සමීකරණ HOG ආවා ද්‍රවයක ද්‍රව පීඩණයට බලපාන සාධක තුනකින් කියවෙනවා කිව්වා දෙවෙනි කාව F1 බෙදීම A1 සමානයි F2 බෙදීම A2 ඒක ඇවිල්ලා ද්‍රවජයක්ව නැත්තම් වාහන ඔසවණය කියලා දෙන්නටම පොදුයි කියලා කිව්වා ඒත් එක්කම අපි කතා කළා වාහනවල තිරිංග පද්ධතිවල ද්‍රව පීඩනයේ අපි ශක්තිය සම්ප්‍රේෂණය කරගන්නවා කියලා ඊට අමතරව බැකෝ යන්ත්‍රය ගැන කිව්වා ඊට අමතරව ද්‍රව පීඩනයේ තව යෙදීමක් කතා කරොත් එහෙම සරලව ඒකට ඔයාලා මම ප්‍රශ්න දෙකක් දෙන්නේ ඔයාලගේ සටහන් පොතේ ප්‍රශ්න දෙක ලියාගන්න එතකොට ඔයාලට උත්තරේ ලියන්න පුළුවන් මම උත්තරේ දැන් මම කතා කරලා ඔයාලට කියලා දෙන්නම් හරි සරලයි වැවක වැව් බැම්ම පහළට යනකොට ඔයාලට පේනවා මෙහෙම පළල වැඩි කරලා හදලා තියෙනවා වැව් බැම්මේ ඉහළ කොටසට වැඩිය පහළට යනකොට ජලාශයක ඕනම එක බැම්මේ පහළ කොටසේ ඝනකම මහත වැඩි. එතකොට එහෙම වෙන්න හේතුව ඉතාම සරලයි. මෙන්න මේ සමීකරණයම තමයි. මොකද ද්‍රවයේ ගැඹුර h වැඩි වෙන්න ද්‍රව පීඩණය වැඩි වෙනවා. ඒ වැඩි වෙන ද්‍රව පීඩණයට පොරොත්තු දෙන්න වැව් බැම්මේ පහළ නැත්නම් පතුල මෙන්න මේ වගේ මහත නැත්නම් ඝනකම වැඩි වෙන්න ශක්තිමත් වෙන්න හදලා තියෙනවා. දෙවනුව තව කාරණයක් මේ ජලාශයක ඕනම ජලාශයක මාළු ටැංකියක උනත් ඔයාලා බැලුවොත් එහෙම වායු බුබුලක් උඩට එනකොට ක්‍රමයෙන් විශාල වෙනවා. ඊට පස්සේ ක්‍රමයෙන් වගේ විශාල වෙනවා. ඒ ක්‍රමයෙන් විශාල වෙන්න හේතුව මොකක්ද කියලා අපිට අහන්න පුළුවන්. ඒකටත් උත්තරේ තියෙන්නේ මේ ද්‍රවයේ ගැඹුර වැඩි වෙනකොට පීඩනය වැඩි වීම තමයි. පතුලට ගැඹුර වැඩිකොට පීඩනය වැඩි පීඩනයේ වැඩිකොට මේ වායු බුබුලේ පරිමාව අඩු වෙනවා. උඩට එනකොට ගැඹුර අඩු වෙනකොට ද්‍රව පීඩනය අඩුයි. පීඩනය අඩු වෙනකොට වායු බුබුලේ පරිමාව වැඩි වෙනවා. හොඳයි එහෙනම් දැන් මම මේ ද්‍රව පීඩණයෙන් අහන්න පුළුවන් ප්‍රශ්න දෙකක් ඔයාලට මම මේ කිව්වේ. ඔයාලා මේ ප්‍රශ්න දෙකට උත්තර දෙක ලියන්න ඕනේ. මම ප්‍රශ්න දෙක ලියා ගන්න දෙනවා ඉස්සෙල්ලාම. එයාට පළවෙනි එක වැව් ජලාශයක පහළට යන විට බැම්ම පළල්ව සාදන්නේ ඇයි? පහළට යන විට බැම්ම පළල්ව සාදන්නේ ඇයි? දෙක දෙවෙනි ප්‍රශ්නය ජලයේ ඇති වායු බුබුලක් ක්‍රමයෙන් ඉහළට එන විට එහි පරිමාව වැඩිවන්නේ ඇයි? උත්තර දෙක මම කිව්වා ඔයාලට ආපස්සට ඔකට උත්තර ලියලා වීඩියෝ එකේ මායමත් උත්තරේ බලන්න පුළුවන් වුණා. උත්තර දෙක තනියෙන් ලියන්න උත්සාහ කරන්න. හොඳයි අපි පුතේ අද පාඩමට යමු. අපේ මාතෘකාව ලියාගන්න සටහන් පොතේ වායු පීඩනය. හරි. වායු පීඩනයත් ද්‍රව පීඩනය වගේම පුතේ සෑම දිශාවක් ඔස්සේම ක්‍රියා කරනවා.
අපි සරලව උදාහරණයක් විදිහට ගත්තොත් එහෙනම් දැන් මේ පෑන මෙතන තියෙනවා. දැන් හරියට හිතන්න මේක ජලාශයක් කියලා මේ අපි ඉන්න වායුගෝලේ ජලාශයක ජලය වායුගෝලේ වාතයට සමානයි කියලා නිකන් දල වශයෙන් හිතන්න. එතකොට මෙතන මේ උඩින් වායුගෝලයෙන් එන වායු පීඩනය පෑනේ උඩටත් එදෙනවා. වායුගෝලේ වායු පීඩනය පහළටත් එදෙනවා. මේ වායු පීඩනය මේ පැත්තටත් එදෙනවා. මේ පැත්තටත් එදෙනවා. මේ පැත්තටත් එදෙනවා. මේ පැත්තටත් එදෙනවා. ඒ නිසා වායු පීඩනය ද්‍රව පීඩනය වගේම තමයි සෑම දිශාවක් ඔස්සේම ක්‍රියා කරනවා. ඒතර වායු පීඩනයේ එක ලක්ෂණයක් ඒක. වායු පීඩනයේ සෑම දිශාවක් ඔස්සේම ක්‍රියා කරන බව. දෙවනි කාරණය මේ වායු පීඩනය ක්‍රියාත්මක වෙන ආකාර දෙකක් තියෙනවා. ඒකක් තමයි වායු කඳක බර මගින්. වායු කඳක කිව්වහම අපි ගත්තොත් උදාහරණයක් විදිහට අපේ මේ පෘථුවියේ වටේට වලගෙනගෙන තියෙනවා කිලෝමීටර් 700ක් 800ක් ඉහළට යනකම් වායු ගෝලයක් තියෙනවා. පරිවර්ති අපරිවර්ති මධ්‍ය ගෝල කියලා අපි පොඩි පන්තිවල ඉගෙන ගත්ත වායු ගෝලය. මෙන්න මේ වායු කඳ මගින් ඇති කරන වායු කඳේ බර මගින් ඇති කරන තෙරපුම. ඒකට අපි කියන්නේ කෙටියෙන් වායු ගෝලීය පීඩනයනේ. එතකොට වායු පීඩනයේ ආකාර දෙකක් තියෙනවා. ඒකක් තමයි මෙන්න මේ ඉහළින් තියෙන වායු කඳක බර මගින් ඉහළින් තියෙන වායු කඳක බර මගින් ඇති කරන පීඩනය. ඒක වායු ගෝලීය පීඩනයේ එකට උදාහරණයක්. දෙවැනි එක තමයි දැන් බැලුමයක වගේ එකක තියෙන වායු පීඩනය. නැත්තම් අපි ගත්තොත් එහෙම බයිසිකලයක නැත්තම් වාහනයක ටයර් එකකට හුලම් ගහපුවාම එහෙම නැත්තම් ටියුබ් එකකට හුලම් ගහපුවාම ඒක ඇතුළෙත් වායු පීඩනයක් තියෙනවා. ඒක ඇතුළේ තියෙන වායු පීඩනය මේ ඉහළින් තියෙන වායු කඳක බල නිසා ඇතිවන පීඩනය නෙවෙයි. ඒක වෙනස්. ඒක මෙන්න මේ වායු පීඩනය කියන්නේ එතන ඔය සම්පීඩනය කරන වායුව ප්‍රසාරණය වීමට දක්වන උත්සාහය නිසා ඇතිවන තෙරපුම නැත්තම් පීඩනය. එහෙනම් පුතේ වායු පීඩනය ලක්ෂණය තමයි පළවෙනි ලක්ෂණය සෑම දිශාවක් ඔස්සේම ක්‍රියා කරන ද්‍රව පීඩනය වගේ. දෙවනි කාරණය වායු පීඩනය ප්‍රධාන ආකාර දෙකයි. ඒකක් තමයි ඉහළින් පිහිටි වායු කඳක බර මගින් ඇති කරන පීඩනය. දෙවනි එක තමයි මේ යම් අවකාශයක යම් කොටසක මේ වායු වල සම්පීඩණය නිසා මේ සම්පීඩණය නිසා ඒව ප්‍රසාරණයට දක්වන නැඹුරුවෙන් ඇතිවන පීඩනය බැලුමේක වගේ එක එහෙමත් නැත්නම් අපි ටියුබ් එක වගේ එක මේ සම්පීඩණය කළ වායු ප්‍රසාරණය නිසා ඇතිවෙන පීඩනය. මෙන්න මේ පීඩන ආකාර දෙක තමයි අපි උදේ ඉස්සෙල්ලාම කතා කරන්න යන්නේ. හොඳයි දැන් සටහනේ වායු පීඩනය කියන මාතෘකාව ලියලා ලියාගන්න මේ සටහන කෙටියි. ලියන්න ද්‍රව පීඩනයේ මෙන්ම ද්‍රව පීඩනයේ මෙන්ම වායු පීඩනයේද ද්‍රව පීඩනයේ මෙන්ම වායු පීඩනයේද සෑම දිශාවක් ඔස්සේම ක්‍රියා කරයි. සෑම දිශාවක් ඔස්සේම ක්‍රියා කරයි. අනුච්ඡේදක වායු පීඩනයේ ඇතිවිය හැකි ආකාර දෙකකි. වායු පීඩනයේ ඇතිවිය හැකි ආකාර දෙකකි. එක වායු කඳක බර නිසා. වායු කඳක බර නිසා. වායු කඳක බර නිසා කියන එකේ වරහන් ඇතුළේ ලියාගන්න වායු ගෝලීය පීඩනය. වායු කඳක බර නිසා. වායු කඳක බර නිසා වරහන් ඇතුළේ වායු ගෝලීය පීඩනය. හරි. දෙක සම්පීඩනය කළ වායු සම්පීඩනය කරන ලද වායු සම්පීඩනය කරන ලද වායු සම්පීඩනය කරන ලද වායු ප්‍රසාරණයට ගන්නා උත්සාහය නිසා. සම්පීඩනය කරන ලද වායු ප්‍රසාරණයට ගන්නා උත්සාහය නිසා. සම්පීඩනය කරන ලද වායු
ප්‍රසාරණයට ගන්න උත්සාහය නිසා. ඒක වරහන් ඇතුළ ලියා ගන්නද වායුපිරවු බැලුම් ටයර් ටියුබ් වායුපිරවු බැලුම් ටයර් ටියුබ් හරි මුදේ දැන් අපි ක්‍රියාකාරකමක් බලමු අපේ ක්‍රියාකාරකම තමයි සම්පීඩනය නිසා ඇතිවන වායුපීඩනය සොයන එක සම්පීඩනයක් නිසා ඇතිවන වායුපීඩනය සොයන්න අපිට ඕන වෙනවා මේ වගේ යූනලයක් ඒ යූනලයට අපි ජලය දානවා ඒ ජලය දැම්මට පස්සේ උදේ සම්පීඩනයක කරපු වායුවක් අපි ගන්න සම්පීඩනය නිසා ඇතිවන වායුවක් ගන්න මේකට බැලුමක් ගන්න ඕනේ. දැන් ඉස්සෙල්ලා මේ යූනලයේ බලමුක පොඩ්ඩක් යූනලයට වතුර දැම්මට පස්සේ මේ දෙපැත්ත මෙයා එකම මට්ටමකට පිහිටනවා. ඒකට අපි හේතුව දන්නවා. ද්‍රව පීඩනය ගැන කතා කරද්දී කතා කළා එකම ද්‍රවයක් තියෙන්නේ එකම මට්ටමකට එනවා මොකද පීඩන සමාන නිසා. මේ දෙපැත්තෙන් මේ දෙන්නේ වායු ගෝලීය පීඩනය. මෙතනින් එදෙන්නේත් වායු ගෝලීය පීඩනය. මෙතනින් එදෙන්නේත් වායු ගෝලීය පීඩනය. අපි වායු ගෝලීය පීඩනයේ සංකේතය කෙටියෙන් මම වාරෝ පී කියලා දානවා. ඒකේ සංකේතය ෆයි කියලා ගන්නවා. එතන මෙතන යදෙන වායු ගෝලීය පීඩනයමයි මෙතනත් යදෙන්නේ. ඒ නිසා එකම ද්‍රවයක් එකම මට්ටමකට ඇවිල්ලා තියෙන්නේ. යදෙනගේ පීඩනය xy වල පීඩනය සමාන නිසා. මේක සාමාන්‍ය වතුර ටික සාමාන්‍ය එකම මට්ටමකට තියෙන අවස්ථාව ඔන්න යූනලේ. දැන් මේ ජලය තියෙන යූනලේ බාහුවකට අපි කියමු මේ x කියන බාහුව කියන एक पारिश्रम क्रियाकारकम कर अमार इक पाट लुक बेरमेंतुरा पैन वतुर टिकाल मेहर इटर इट पास बेरुण पुंबला मेन मे विधि सविकर बेरुणे तम संपीडने वायु पीड़ने बेरुणे संपीडने वायु याद इंक पाठ संपीडने चक्कर प्रसार या तुम तेरे मेनमे अरे वायुगोलिय पीड़न पहाट यदि ये यदि मे प्रतिपल एक्सन बाहु द्रवक पहालट आनवा एक पहालट गीयुगमेरण वायकियन इसलटे वायकियन द्रवक मटम हिटे दुक हेतु मेनमे संपीडने वायु खंदमी මේ සම්පීඩනය කර වායුව මගින් ඇතිවන පීඩනය සම්පීඩනය කරපු වායුවේ පීඩනය තමයි ඒකට හේතුව. දැන් අපි මේ සම්පීඩනය කරන වායුවේ පීඩනය අපි හිතුව මෙන්න මෙතන කියන ඒ කියන ලක්ෂයක මුතන පීඩනය අපිට හොයන්න යදා ගන්න පුළුවන් මූලික සංකල්ප කීපයක් තියෙනවා. ඒකෙදි පුතේ හොඳට අහගන්න මේ සම්පීඩනය කරපු වායු කඳේ පීඩනය බලපාන මේ ද්‍රවයේ පෘෂ්ඨයට එතකොට මේ ද්‍රව පෘෂ්ඨයේ පීඩණය මේ බැලුනේ තුල වායු පීඩණයට සමානයි. ඉස්සෙල්ලා කිව්වේ වායු ගෝලීය පීඩණය මේ ද්‍රව පෘෂ්ඨයේ පීඩණයට සමානයි. වායු ගෝලීය පීඩණය මේ ද්‍රව පෘෂ්ඨයේ පීඩණයට සමානයි. ඒ දෙන්නගේ එකම පීඩන මට්ටම් සමාන ද්‍රව මට්ටම් විදිහට පීඩුවා. දැන් බැලුනේ සවි කරපු ගමන් මෙයා මේ තල්ලු වෙලා යන්නේ මේ සම්පීඩණය කරපු බැලුනේ තුල වායු පීඩණය ඊට වැඩිය වැඩි නිසා එයා තල්ලු කරනවා. හැබැයි තල්ලු වෙලා මේ දෙන්න දැන් යම් අවස්ථාවක සමතුලිත වෙනවා. ඒ සමතුලිත කරන් ඉන්නේ මෙන්න මේ ද්‍රව පෘෂ්ඨයේ පීඩණය මේ වායු පීඩණයට සමාන වන නිසා. එහෙම නැත්නම් මෙයා සමතුලිත වෙන්නේ නැහැ. මෙයා තව තල්ලු වෙලා යනවා. එහෙන් පීඩනේ වැඩි නම්. මෙහෙන් පීඩනේ අඩු නම් මෙයා උඩට යනවා. දැන් මේ අවස්ථා තුනේදී මේ 1 2 3 අවස්ථා තුනම මේ වායු පීඩන වලට මේ පෘෂ්ඨයේ පීඩණය සමාන වෙලා තියෙනවා. මේ මේ ද්‍රව පෘෂ්ඨයේ පීඩණය මේ උඩින් දෙන වායු පීඩන වලට සමාන වෙලා තියෙනවා. ඒ නිසා මේ x පෘෂ්ඨයේ පීඩණය සමාන වෙනවා a වායු පීඩණයට. x වල පීඩණය සමාන වෙනවා x වල පීඩණය සමාන වෙනවා කාගේ පීඩණයටද? මෙන්න මේ a බැලුනේ පීඩණයට. a බැලුනේ වායු පීඩණයට. a වල වායු පීඩණයට. ඊළඟට දැන් අපිට ඕන කරන්නේ මෙයාගේ වායු පීඩනයේ තව ප්‍රකාශනයක් එහෙම ගන්න පුළුවන් අපිට. ඔය x ද්‍රව මට්ටම කෙලින් අපි මට්ටමක් ගත්තොත් මේ පැත්තට. හරියටම සර්වවේගීව ගත්තොත්. ඔන්නේ මට්ටම. අපි එතන නිකන් සෙට් කියලා සංකේතයක් දාගමු. එහෙම දාගත්තාම පුතේ මෙන්න මේ පීඩන දෙකක් සමාන වෙනවා. x වල පීඩණය සමානයි
x පීඩනය සමානයි ඉස. හේතුව මොකද්ද? එකම ද්‍රවය එකම මට්ටම. එකම ද්‍රවයේ එකම මට්ටමේ ද්‍රව පීඩන සමාන නිසා x වල පීඩනය සමානයි z කියලා මම දැම්මම කිසි වැරද්දක් නැහැ. ආයසරයක් කියන්නම්. මෙතන පීඩනය සමාන වෙන්නේ බැලුනේ වෙන පීඩනයට මේ පෘෂ්ඨය මත. පෘෂ්ඨය ගෑවෙන තැන. එතකොට මෙතන පීඩනය සමාන වෙනවා මේ z වල පීඩනයට. හේතුව තමයි මේ ජලයේ දිගටම තියෙන්නේ එකම ද්‍රවයේ එකම මට්ටමේ ද්‍රව පීඩන සමාන වීම. අපි ඒක වරහන් අතරේ පස්සේ ලියාගමු. එකම ද්‍රවයේ එකම මට්ටමේ ද්‍රව පීඩන සමාන වීම. ඊළඟට පුතේ මේ z වල පීඩණයට අපිට ප්‍රකාශයක් ගන්න පුළුවන් ද්‍රව පීඩණය උදව් කරගෙන මේ විදිහට. මේ z වල පීඩණය සමාන වෙනවා z වල පීඩණය සමාන වෙනවා මෙන්න මේ ද්‍රව කඳ h උස ද්‍රව කඳ මගින් ඇති කරන පීඩණය. h ද්‍රව කඳ මගින් ඇති කරන පීඩණය. එක් උස ද්‍රව පීඩණයට සමාන වෙනවා. ඒ විතරක් නෙමෙයි පුතේ. මෙයා දැන් වායු ගෝලයේ මනින්නේ. ඒ නිසා මේ උඩින් ඇතිවන වායු ගෝලීය පීඩනයත් ඒකට එකතු වෙනවා. ඉසෙට් වල මුළු පීඩණයට ද්‍රව පීඩණය ලෙස ක්‍රියා කරන h ද්‍රව කඳේ පීඩණයයි ධන අර උඩින් එන වායු ගෝලීය පීඩණය මං සංකේතයකට දාන්න කලින් සංකේතය මං දැම්ම phi කියලා. ආ මේ දෙකේ එකතුවට සමාන වෙනවා. එතකොට දැන් පුතේ හොඳට ආයසරයක් තේරුම් ගන්න. මෙතනින් එන වායු පීඩනය මෙතන පෘෂ්ඨයේ පීඩනයට සමානයි. x වල පීඩනය සමානයි z, x සමානයි z පීඩනයේ හේතුව එකම ද්‍රවයේ එකම මට්ටමේ ද්‍රව පීඩන සමාන වීම. z මත ක්‍රියා කරන ද්‍රව පීඩනය x උස ද්‍රව කඳෙන් ඇති කරන පීඩනය. අපි HOG කියලා එක පස්සේ කතා කරමු. එතකොට ඒක විතරක් නෙමෙයි මෙතන තියෙන්නේ. ඒ ද්‍රව පීඩණයට එකතු වෙනවා වායු ගෝලීය පීඩනය phi. මෙතන ක්‍රියා කරන ද්‍රව පීඩණය කිව්වොත් h උස ද්‍රව කඳේ පීඩනය විතරයි. මෙතන ක්‍රියා කරන මුළු පීඩණය අපිට හොයන්න ඕනේ. මොකද මේ පීඩණය සමානයි මේ පීඩණයයි ඒ බැරුණේ පීඩණය දෙන්නම සමාන වෙන නිසා. එතකොට අපි අවසානයේදී මෙයාගේ පීඩණයට සමානයි මෙයාගේ පීඩණයට සමානයි කියන තැනදී මෙතන පීඩණය කියන්නේ මේ h උස ද්‍රව කඳේ පීඩණය ධන වායු ගෝලීය පීඩණය. h උස ද්‍රව කඳේ පීඩණය හොයන්න අපිට මේ z කියන අවස්ථාවේ පීඩණයේදී h උස ද්‍රව කඳේ පීඩණය කියන්නේ ද්‍රව කඳේ උස h මේ ද්‍රවයේ ඝනත්වය අපි හිතමු රෝ කියලා. මේ ඝනත්වයක් තියෙන රෝ. ගුරුත්වාකර්ෂණයක් තියෙනවා g. අන්න h උස ද්‍රව කඳේ පීඩනේ hog ධන වායු ගෝලීය පීඩණය phi. දැන් අපි ඊළඟට දැන් ඔය යදාගත්ත සිද්ධියෙන් අන්තිමට යදාගත්ත සිද්ධියෙන් බලන්න x වල පීඩණය සමානයි z පීඩණය. එකම ද්‍රවයේ එකම මට්ටමේ. ඊට අමතරව z වල පීඩණය සමාන මේ x වල පීඩණය සමාන වෙනවා ඒ බැලුනේ තුල වායු පීඩණයට. බැලුනේ තුල මුළු වායු පීඩණයට සමානයි. දැන් බලන්න මේ දෙන්නගේ පීඩණය සමානයි මේ බැලුනේ පීඩණයට. මෙයාගේ පීඩණය සමානයි මෙයාට. මෙයාගේ පීඩණය සමානයි මෙයාට. ඒ නිසා මේ a වල පීඩණයයි x වල පීඩණයයි z වල පීඩණයයි තුන් දෙනාම එකම අගයක් වෙන්නේ. එම නිසා බැලුනේ තුල පීඩණය a. බැලුනේ තුල පීඩණය. අපි බැලුනේ තුල පීඩණය a ගත්තොත් එහෙම මේ බැලුනේ වායු පීඩණය. මුළු පීඩණය ගත්තාම ඒ මුළු පීඩණය සමාන වෙනවා z වල පීඩණයට. z වල පීඩණය කියන්නේ අපි දන්නවා දැන් hog ධන වායු ගෝලීය පීඩණය phi. එහෙනම් a වල පීඩණය සඳහා ප්‍රකාශනයක් අපිට ගත හැකි මෙන්න මෙහෙම a සමානයි phi ධන hog නැත්නම් hog ධන phi. කොයි අතින් ගත්තත් එකයි. පැහැදිලිද? චුට්ටක් අමාරුයි කතන්දරේ. අමාරුයි කියන්නේ මේක ටිකක් සිද්ධියක් තියෙනවා මේ විභාගය අහන්න පුළුවන් තරමට ගොඩක් තියෙනවා. ඔය විදියට විභාගෙන් අහපු ප්‍රශ්නකුත් මම ඔයාලට කියලා දෙන්නම් පස්සේ. දැන් නැවත සැරයක් මම මුලින් ඉඳන් මේක ඔයාලට කියන්න අවශ්‍ය නම් ඉක්මනින් කියන්නම් හොඳට තේරුම් ගන්න. බැලුනේ සවිකරන්න කලින් ද්‍රව මට්ටම් සමානයි. දෙන්නගේම පීඩනේ වායු ගෝලීය පීඩන සමානයි. පෘෂ්ඨයේ මත පීඩනේ වායු ගෝලීය පීඩන නිසා එකම ද්‍රවයේ නිසා මට්ටම් දෙක xy සමානයි. බැලුනේ සවිකරපු ගමන් මේ සම්පීඩනය කරපු වායුවෙන් ඇතිවන පීඩනයෙන් x පැත්ත පහළට යනවා.
y පැත්ත ඉහළට යනවා. එහෙම ගියාම a කියන බැඳුනේ තුල පීඩනය x වලට සමානයි. x වල පීඩනය z වලට සමානයි. එහෙම නැත්නම් මේ z x a කියන පීඩන තුනම එකිනෙකට සමානයි. z වල පීඩනය සඳහා ප්‍රකාශනයක් ගන්න පුළුවන් මෙන්න මේ h දව කඳේ පීඩනය ධන වායු ගෝලීය පීඩනය. h දව කඳේ පීඩනේ h g කියලා ගත්ත හැකි වායු ගෝලීය පීඩනේ සංකේතරි phi කියලා ගත්තා. ඒ අනුව මෙතන පීඩනේ phi ධන h g මෙතන පීඩනේත් phi ධන h g මෙතන පීඩනේත් ඒකමයි. එහෙනම් බැලුනේ තුල වායු පීඩනය a කියන එකේනා h g නැත්නම් h දව කඳේ පීඩනේ ධන වායු ගෝලීය පීඩනය කියන ප්‍රකාශනය අපිට අන්තිමට ගන්න පුළුවන්. හරි අන්තිමට ගත්ත මේ කොටස වලට පේන්නේ නැත්තම් පැහැදිලි නැත්තම් මම පොඩ්ඩක් ඒක උඩින් ලියන්නම් මේ විදිහට මේ බලන්න මේ තුනාල පීඩනය සමානයි ඒ නිසා a වල වායු පීඩනය මුළු පීඩනය සමාන වෙනවා මෙන්න මේ z වලට නිසා z වල පීඩනය කියන්නේ h rho g ධන වායු වලින් පීඩනේ phi එහෙනම් a වල පීඩනය කියන්නේ phi ධන h rho නැත්නම් h rho g ධන phi a වල පීඩනේ z වලට සමාන නිසා හිම ගත්තේ හරි ක්‍රියාකාරකම එහෙනම් ලියාගන්න පුතේ ක්‍රියාකාරකම වායු සම්පීඩනයේ නිසා ක්‍රියාකාරකම වායු සම්පීඩනයේ නිසා ඇතිවන පීඩනයේ සෙවීම වායු සම්පීඩනයේ නිසා ඇතිවන පීඩනයේ සෙවීම ලියන්න පහත රූපේ ආකාරයට යූනලයකට ජලය දමා රූපේ ආකාරයට යූනලයකට ජලය දමා යූනලයකට ජලය දමා එහි x බාහුවට බැරුණේ සවි කිරීම x බාහුවට බැරුණේ සවි කිරීම x බාහුවට බැරුණේ සවි කිරීම හරි බරහන් ඇතුළ ලියන්න යටින් ද්‍රවයේ ඝනත්වය ρ ද්‍රවයේ ඝනත්වය ρ සංකේතය ρ වායු ගෝලීය පීඩනය phi සංකේතය phi වායු ගෝලීය පීඩනය phi phi ගෝලීය පීඩනය phi කමාවක් ගුරුත්වජ ත්වරණයේ g ගුරුත්ව ත්වරණයේ සමානයි g කියලා වරහන වාගන්න දැන් වල පුතේ මේ රූප සටහන ඇඳගෙන වායු ගෝලීය පීඩනය නම් කරගෙන බැරුණේ නම් කරගෙන මේ රූපේ විතරක් ඇඳගන්න ප්‍රකාශන ලියන්න යන්න එපා රූප දෙක ඉක්මනින් ඇඳගන්න. ඔයාලා දැන් කරන්න තියෙන හොඳම දේ වීඩියෝ එක ඕෆ් කරන්න. ඕෆ් කරගෙන නවත්තන්න. නවත්තලා මේ වීඩියෝ එක නවත්තලා ඔයාලා මේ රූපේ ඇඳගන්න. මම දැන් කොහොමද තියෙනවා. ඊට පස්සේ ඔයාලා වීඩියෝ එක ඇඳගෙන ඉතාලා මම සටහන දෙනවා. ඒ නිසා වීඩියෝ එක නවත්තලා දැන් මේක ඇඳගන්න ඉක්මනින්. නැත්තම් අපිට කාලය ඉතුළු කරගන්න බැරි වෙනවා පුතේ. ඔයාලට තේරෙනවනේ වීඩියෝ එකේ දිග වැඩි වෙනවා ඊට පස්සේ. ඔයාලගේ නිකන් ඩේටාත් නාස්ති වෙනවා. හරි. එහෙනම් දැන් ඔයාලා ඔක ඇඳගන්න. හොඳයි. ඔයාලා ඇඳගත්තට පස්සේ ලියන නිරීක්ෂණය x පැත්තේ x බාහුවෙන් පහළට y බාහුවෙන් ඉහළට ද්‍රවයේ ගමන් කරයි x බාහුවෙන් පහළටත් y බාහුවෙන් ඉහළටත් ද්‍රවයේ ගමන් කරයි තරු ලකුණක් දාලා යන පළවෙනි තරු ලකුණ a බැලුනේ වායු පීඩනයේ සමානයි x ද්‍රව පෘෂ්ඨයේ පීඩනය x ද්‍රව පෘෂ්ඨයේ පීඩනය
x ද්‍රව පෘෂ්ඨයේ පීඩනය පළවෙනි තර ලකුණ දෙවෙනි තර ලකුණ දාලා ලියන්න x වල පීඩනය සමානයි z පීඩනය x පීඩනය සමානයි z පීඩනය x පීඩනය සමානයි z පීඩනය කියලා ලියලා වරහන් ඇතුළේ ලියා ගන්න එකම ද්‍රවයේ එකම මට්ටමේ x පීඩනය සමානයි z පීඩනය කියලා ලියාගෙන වරහන් ඇතුළේ ලියන්න එකම ද්‍රවයේ එකම මට්ටමේ ද්‍රව පීඩන සමාන වීම එකම ද්‍රවයේ එකම මට්ටමේ ද්‍රව පීඩන සමාන වීම वायुगोलीय पीडनयत् यन वायुगोलीय पीडनयत् यन पीडन देखे एकत्वट समान वे वायुगोलीय पीडनयत् यन पीडन देखे एकत्वट समान वे හරි එහෙනම් ඔයාලා මේ දෙවෙනි ප්‍රකාශනය මෙන්න මේ ලියුපේක මම ලියා ගන්න z පීඩනය සමානයි x ද්‍රව පීඩනය ධන 5 හරි එතනින් පහළට මේ ටික ලියා යන්න z සමානයි h ද්‍රව කඳ කියන්නේ h රෝ g ධන 5 z සමානයි h රෝ g ධන 5 ඊළඟට x සමානයි z සමානයි a පීඩනය පීඩන b මේ තුන් දෙනාගේ පීඩන සමානයි මෙතන පීඩනය අපි දන්නවා මේ පීඩන සමානයි කියලා කලින් දැනගත්තා අපි කතා කළා මේ පීඩනේ සමානයි කියලා මේ මට්ටමේ x වල පීඩනේ z වල පීඩනේ සමානයි කියලා දැනගත්තා ඒ නිසා z වල පීඩනේ සමානයි x වල පීඩනේ සමානයි a වල පීඩනය ඒ තුන් දෙනාම එකම පීඩනයක් නිසා අපි ඉස්සෙල් වල පීඩණය ඒ වල පීඩණයට සමාන නිසා අපිට හොයන්න ඕනේ දැන් බැලුනේ පීඩණය ඒ වල පීඩණය ඒ වල පීඩණය සමානයි HOG ධන 5 HOG ධන 5 H ස දවකඳේ පීඩණය ධන Y වල පීඩණය 5 හරි දැන් මේකෙන් පුතේ අපිට තව පොඩි පොඩි ප්‍රශ්න අහන්න පුළුවන් දැන් මේ බැලුනේ සිදුරු කරොත් මක් වෙනවද කියලා බැලුනේ සිදුරු කරොත් ආයම ද්‍රව කඳන් දෙක මේ මුල් තත්ත්වයටපත් වෙනවා එක මට්ටමට එනවා එක සමාන මට්ටමට එනවා දව දෙකේ පීඩීම් සමාන වෙනවා කියනවා අපි එක මට්ටමකට එනවා බැලුනේ පිපුරුවොත් හේතුව දැන් මුල් තත්ත්වයට ආයෙත් දැන් මේකට තව අපිට දාන්න පුළුවන් ජලය දැන් දාලා තියෙනවා ඝනත්වයෙන් වැඩි ද්‍රවයක් දැම්මොත් මොකද වෙන්නේ කියලා අහන්න පුළුවන් ඝනත්වයෙන් වැඩි ද්‍රවයක් දැම්මොත් පුතේ මේ මට්ටම් දෙකේ පරතරය මේ h උස අඩු වෙනවා ඝනත්වයෙන් අඩු ද්‍රවයක් භූමිතෙන් දාන්න දැම්මොත් එහෙම අනිවාර්යෙන් මේ උස වැඩි වෙනවා මොකද මේ පීඩණය දෙන්න මේ උස ද්‍රවයේ ඝනත්වයේ බලපාන මේ උස බලපාන ද්‍රව කඳේ උස බලපාන වේ පීඩණය දෙන්න මේ බැලුනේ කියන පීඩණය ඝනත්වයේ වැඩි ද්‍රවයක් දැම්මොත් මේ උස බොහොම චුට්ටකින් මේ පීඩණය දෙන්න පුළුවන් අපි හිතමු 13600ක් අසමි එතකොට ජලයේ 1000 1000 කියන්නේ ඒ වගේ ලොකු මුණයක් ඉහළ තියෙනවා එතකොට අපි ගත්ත භූමිතේ 800යි ඝනත්වයේ ඒක යාගේ වැඩි වැඩි වෙන්න ඕනේ එනිසා අන්න ඒ වගේ ප්‍රශ්නාව उत्तर लिया वाला हेकिया प्रश्न निरीक्षण
देख देर प्रश्न इहत अवस्था जलेट वड़ा जलेट वड़ा गणत्तें वैडी द्रव्या केदु होत जलेट वड़ा गणत्तें वैडी द्रव्या केदु होत गणते वैडी द्रव्या केदु होत एच उस कुमाक वेद हेतु लियान एच उस कुमाक वेद हेतु लियान हरे इलाव प्रश्न है ना पहात रूपेण दैक्विन्ने पहात रूपेण दैक्विन्ने खेलवरक सांगुत कल गणत्ते रो वन मन द्रव्यक दमु अवस्थाव की रो वन मन द्रव्यक दमु अवस्थाव की वायुगोलीय फीड ने फाइद गुरुत्वतरणे जीदनम वायुगोलीय फीड ने फाइद गुरुत्वतरणे जीदनम සංවෘත කෙලවර ඇති වාතයේ වායු පීඩනය කොපමණද සංවෘත කෙලවර ඇති වාතයේ වායු පීඩනයට ප්‍රකාශනයක් ලියන්න සංවෘත කෙලවර ඇති වාතයේ වායු පීඩනයට ප්‍රකාශනයක් ලියන්න සංවෘත කෙලවර ඇති වායු වාතයේ වායු පීඩනයට ප්‍රකාශනයක් ලියන්න හරි දැන් මේ රූපේ අරගෙන පුතේ ඔය ප්‍රශ්නෙට උත්තරේ ලියන්න ඔය ප්‍රශ්න දෙකටම तो प्रश्न देखना उत्तर लिया हमने विनाड़ी की त्याग देना इससे रूप क्या लगा फिर रूप क्या लगा तो रूप दे रहा प्रश्न है कल्पना आवे उत्तर लिया हरि मम की लती ने वार्ता में एक ऐसा क्या वीडियो के एक नावक तला उत्तर लिया लिया ला मम्मा की ये उत्तर है हर दिन के लिए नहीं मतलब तो ना बड़ा नहीं कई बार एक नावक तला वे प्रश्न देकर उत्तर लिया ला इधर पास से मम्मा उत्तर किया लेना कोट एक हर दिन के लिए बारा नहीं चला दी ये मतलब तो उत्तर ओहे मम्मा की ये वाली अन्ना के पाओ होता उत्तर लिया ने दी के मम्मा हितर ना वहाँ हितर दे मम्मा उत्तर किया ना इससे लाए कट इससे लाए कट उत्तर इत मम्मा ये वाले क्यों हुआ हर साल लाए पेन में यूना रे බැරුණේ අපි පුරුවත් මොකද වෙන්නේ කියන එක බැරුණේ පුර තායමක් හේදෙන එක මට්ටමට එන xy දෙන්න සමාන මට්ටමට පැමිණීම බැරුණේ පිපුරුවත් පළවෙනි ප්‍රශ්න උත්තරේ දෙවෙනි එක තමා මෙයාට දැන් බැරුණේ සවි කරලා තියද්දී අපි දැන් මෙයා යට යනවා මෙයා උඩට එනවා දැන් මෙතෙන්ට දානවා ඝනත්වයේ වැඩි ද්‍රවයක් දැම්මොත් මේ x උස ද්‍රව කඳට මොකද වෙන්නේ හිතන්නකෝ දැන් ජලය නම් ගුරුත්වාකර්ෂණයේ 1000යි sorry ඝනත්වයේ 1000යි ගුරුත්වාකර්ෂණය ඒකෙන් වැඩි කරනවා 10යි ඒක මොසාපිටු සෙන්ටිමීටර මේ මීටර 0.2යි කියල ඔය උත්තරේ එනවනේ ඔය උත්තරේ එනවා අපි හිතමු මේක දැන් උත්තරේ එනවා 200ක් හරි 100ක් හරි එතකොට ඒක තමයි මෙතන පීඩනය දැන් මේ 200 ගන්න ඝනත්වයෙන් වැඩි එක්කෙනෙක් අපි හිතමු 2000 කියන එකෙන් දැම්මොත් 2000 කියන එකෙක් දැම්මොත් 200 ගන්න මේ උස ඕනේ නැහැ මේ උස ඕනේ නැහැ අනිවාර්යෙන් මීටරිය අඩු උසක් ඕනේ ඝනත්වයේ 2000ක් වෙන එකෙන් දැම්මොත් මීටරිය අඩු උසකි
ඒ අගය ගන්න පුළුවන් මොකද මෙතන 2000 ඉච්ච ගමන් මෙතන මොකද දශමයක දක්වා අඩු වෙනවා නිකම් ගණක් විදියට නිකන් සරලවගේ වල තේරුම් ගන්න වල තේරුම් ගන්න ඝනත්වය වැඩි වුණාම ඒ කුස දවකඳ කෙටි වෙනවා දවකඳ කෙටි වෙනවා හේතුව ඝනත්වය වැඩි විට ද්‍රවපීඩනය වැඩි වීම ඒ කුස දවකඳ කෙටි වේ හේතුව ඝනත්වය වැඩි විට ද්‍රවපීඩනය වැඩි වීම හයි ඊළඟට අහනවා පුතේ මෙන්න මේ කෙලවරක් සම්මුත නලයේ මේක ඔරලි භාගෙ තිබිච්ච ප්‍රශ්නයක් මම කියුවා ඊට ඉස්සෙල්ලා මෙන්න මේ වාතය තුළ පීඩනය මේ වාතයේ පීඩනය සමාන නම් මේ ද්‍රවපෘෂ්ඨයේ පීඩනයට ඒ ද්‍රවපෘෂ්ඨයේ පීඩනය සමාන නම් මෙතන පීඩනයට එතන පීඩනය සමාන නම් මෙන්න මේ එක් කුස ද්‍රවකඳේ පීඩනය ධන වායු ගෝලීය පීඩනයේ ෆයිබර් ඊට දැන් අර කලින් එකම තමයි තියෙන්නේ මේ වාතයේ තුල පීඩණයට අපිට ගන්න පුළුවන් ප්‍රකාශනයේ තමා වායු ගෝලීය පීඩනයේ ෆයිදන එක් උස ද්‍රවකඳේ පීඩණය. ඉතින් එක් උස ද්‍රවකඳේ පීඩණය කොහොමද මේ එක් උස මැනගන්න මෙතන ක්‍රමයක් දීලා තියෙනවා. කොහොමද එක් උස මැනගන්නේ? මෙතන මෙතන උස එච් කියලා දීලා නැහැ. නමුත් එක් උස කියන්නේ මේ උසෙන් මේ උස අඩු කරපුවාම අන්න ඒ උස එනවා. මේ උස L2 මේ උස බලන්න මෙතන දීලා තියෙනවා. මේ උස L2 මේ උස L1 L2 වලින් L1 අඩු කරපුවාම ඉච්චුස එනවා අන්න ඒක විතරයි උතන අලුත් දෙයකට කියලා තියෙන්නේ ඔන්න ඉච්චුස එනවා H හරි ද්‍රවයේ ඝනත්වයේ ρ1 ගුරුත්වාකර්ෂණයේ g ධන වායු වලින් පින්නේ 5යි එතකොට මෙන්න මේ පීඩණය සඳහා මෙන්න මේ ප්‍රකාශනය තමයි අපිට මෙතෙන්ට ලැබෙන්නේ මෙතෙන් ලැබෙන්නේ L2 ඍණ L1 ρ1 g ධන 5 ρ1 g ධන 5 හරි දැන් පුතේ අපි පාඩමේ අලුත් කොටසකට යනවා ලියන්න මාතෘකාව වායු ගෝලීය පීඩනය වායු ගෝලීය පීඩනය වායු ගෝලීය පීඩනය හරි දැන් අපි ඉස්සෙල්ලාම කතා කරපු දෙක නැවත සැරයක් මතක් කරගමු වායු පීඩන ආකාර දෙක එකක් තමයි සම්පීඩනය කර වායු කඳකින් ඇති කරන ප්‍රසාරණයට ඇති වීම නිසා ඇති වෙන පීඩනය සම්පීඩනය කළ වායුවකින් ඇති කරන පීඩනය තමයි බැලුලේ පීඩනය අපි ඉස්සෙල්ලා කතා කළේ යුනරේ කතා කරලා ඒක පීඩනය හොයන එක කතා කළා දෙවැනි සිද්ධිය තමයි අපි සම්පීඩනය කර වායු ප්‍රසාරණ නිසා ඇති වෙන පීඩනයට අමතරව වායු පදක් ඉහළින් පිහිටි වායු පදක් නිසා ඇතිවන පීඩනයක් තියෙනවා ඒක තමයි අපි කතා කරමු වායු ගෝලීය පීඩනය වායු ගෝලීය පීඩනය සරලවම කෙටියෙන් ලිව්වා අපි දන්නවා අපේ පෘථුවිය මෙහෙම තියෙනවා නම් අපේ පෘථුවියේ මුහුදු මට්ටම මේ හරිය කොහොම නම් මේ මුහුදු මට්ටමේ ඉඳලා කඳුකරයකට කොහොම යනකොට කඳුකර තියෙනවා හැමතැනම කඳු තියෙනවා ඒකම අපේ වායු ගෝලයේ මොන තියෙනවා අපි හිතමු කිලෝමීටර් 800යි 700යි ඕමයි උඩින් උසර වායු ගෝලයේ තියෙනවා ඒ තියද්දි ඔයාලට පේන්න ඕනේ මෙන්න මෙතන ලොකු ගැඹුරක් ලොකු උසක් තියෙනවා දැන් මුහුදු මට්ටමේ ලොකු උසක් තියෙනවා හැබැයි කඳුකරයට යද්දි යද්දි මේ උස ටික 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 මක් වෙන්න ගන්නවද බලන්න අඩු වෙනවා දැන් වාණිකමට හිතන්න මේක සාගරයක් කියලා මේ අපේ වායු ගෝලයේ වායු සාගරයක් කියලා ගන්න. මේ වායු සාගරයේ ද්‍රවකඳය වගේම වායු කඳේ උස වැඩි වෙනකොට මෙන්න මේ හරිය වායු පීඩනය වායු ගෝලීය පීඩනය උපරිමයි. උපරිම වායු ගෝලීය පීඩනයක් කියනවා. මොකද ද්‍රවකඳ උස වායු කඳ උස වැඩි. හැබැයි ඔයාලට තේරෙන්න ඕනේ ක්‍රමක්‍රමයෙන් උඩට යද්දි මේ වායු ගෝලයේ ඝනකම නැත්තම් අඩු වෙනවා නැත්තම් තුනී වෙනවා වාතය. වායු ගෝලයේ තුනී වීමක් වෙනවා. මොකද ඔයාලා දන්නවා මේ පරිවර්තී ගෝලය අප ස්තර ගෝලයේ විදිහට යනකොට වායු ගෝලයේ 75% විතරම තියෙන පහළ කොටස තමයි. මේ උඩට ගද්දි කොහොමවත් වායු ගෝලයේ ඝනත්වයත් අඩු වෙනවා. ඊට අමතරව වායු කඳේ උස කොහොමඩක් අඩු වෙනවා. මේ විදිහට වායු කඳේ උස ක්‍රමයෙන් අඩු වෙන නිසා මේ වායු කඳේ උස අඩු වෙනකොට කඳුකර ප්‍රදේශවල වායු ගෝලීය පීඩනය මුහුදු මට්ටමට වඩා අඩු වෙනවා. සාමාන්‍යයෙන් මුහුදු මට්ටමේදී වායු ගෝලීය පීඩනය කීයද කියලා අහුවොත් ඔයාලා අහලා ඇති රසදිය සෙන්ටිමීටර 76යි.
මුහුදු මට්ටම කියලා කියනවා. ඇයි මේ මෙතනදී අඩු වෙන හින්දා? මෙතන සමහරට 50 60 වෙන්නත් පුළුවන්. 80 සෙන්ටිමීටර. එහෙමත් නැත්නම් මේක මිලිබාර් කියලා එකකයක් තියෙනවා. මිලිබාර් කියන ඒකකයෙන් කියනවා 1030යි. එහෙම නැත්නම් මේක පැස්කල් අපි සම්මත ඒකකේ වර්ග මීටරේ නිරුණ නැත්නම් පැස්කල් වලින් කියනවා. ඒකත් මුහුදු මට්ටමේ කියලා කියනවා 10 5 බලයක් නැත්නම් ලක්ෂයක් කියන එකයි 1.5. මේ විදිහට මුහුදු මට්ටමේ තමයි අපි යන් කියන්නේ. ඒකට හේතුව අර මට්ටම වෙනස් වෙනකොට පුතේ වායුගෝලීය පීඩනය අඩු වෙනවා. හේතුව වායු කඳේ බර අඩු වෙන නිසා. එහෙනම් ඉහළින් පිහිටි වායු කඳේ බර මගින් ඇති කරන පීඩනය වායුගෝලීය පීඩනයයි. මුහුදු මට්ටමේ සිට ක්‍රමයෙන් ඉහළට යනකොට වායු කඳේ උස අඩුවන නිසා ඒ බර අඩුවන නිසා වායුගෝලීය පීඩනය කඳු කර ප්‍රදේශයේ අඩු වෙනවා කියන සිද්ධිය අපි කෙටියෙන් තියාගමු සාහනක් විදිහට. හරි ලියන්න කෙටියෙන් ලියන්න. පෘථිවි ගෝලයේ ඉහළින් නැති වායු කඳ මගින් ඉහළින් නැති වායු කඳ මගින් වායු කඳ මගින් ඇතිකරන පීඩනය වායු කඳේ බර නිසා මෙම පීඩනය ඇතිවේ. වායු කඳේ බර මගින් බර නිසා මෙම පීඩනය ඇතිවේ. මුහුදු මට්ටමේ සිට ක්‍රමයෙන් ඉහළට යන විට මුහුදු මට්ටමේ සිට ක්‍රමයෙන් ඉහළට යන විට වායුගෝලීය පීඩනය අඩුවේ. වායුගෝලීය පීඩනය අඩුවේ. එයට හේතුව වායු කඳේ උස අඩුවීමයි. වායු කඳේ උස අඩුවීමයි. යන ප්‍රධාන මාතෘකාවක් වායුගෝලීය පීඩනය මැනීම. හරි. මේ වායුගෝලීය පීඩනය මනින්න අපිට උපාංග දෙකක් ගැන කතා කරන්න තියෙනවා. එකක් තමයි රසදිය වායු පීඩනමානය. ඒක ද්‍රවයක් භාවිත කරන රසදිය. ඒ නිසා රසදිය වායු පීඩනමානේ ටොරිසෙල්ලි තමයි ඒ වායු පීඩනමානේ හදන්න උදව් වෙන්නේ. දෙවැනි එක තමයි නිර්ද්‍රව. නිර්ද්‍රව කියන්නේ ද්‍රවයක් නැති. නිර්ද්‍රව වායු පීඩනමානය. අපි වායු පීඩනමාන දෙක ගැන වෙන වෙනම කතා කරන්න තියෙනවා. වායු පීඩනේ මැනීම මාතෘකාව ලිව්වනේ. ලියන්න. වායු පීඩනමාන මේ සඳහා යොදා ගනිමු. ලියන්න අංක 1 දාලා කෙටි මාතෘකාවක් රසදිය වායු පීඩනමානය. රසදිය වායු පීඩනමානය. ලියන්න ටොරිසෙල්ලි විසින් මෙම වායු පීඩනමානය හඳුන්වා දෙන ලදී. මෙම වායු පීඩනමානය හඳුන්වා දෙන ලදී. සටහන පොඩ්ඩක් තියාගෙන මම කියලා දෙන්නම්. ලියන්න මීටරයක් පමණ උස කෙළවරක් සංවෘත නලයක රසදිය කඳක් කඳවා එම රසදිය කඳේ උස මගින් පීඩනය ගණනය කිරීම
පසුගිය කන්දේ උස වගේ පීඩනය ගණනය කිරීම මෙහිදී සිදු කරයි. හරි. දැන් චුට්ටක් අහගන්න ඕක සිද්ධ වෙන විදිය මේ කෙලවරක් සමුර්ථ නලයක් හීන නලයක් උඩක් පරීක්ෂණ නලයකට වඩා හීනි. එතකොට මේ හීන නලයේ පරීක්ෂණ නලයේ ටිකක් හීන එකක් මීටරයක් විතර උස එකක්. ඒකට රසදිය පුරවමු. රසදිය බඳුනක ඒක යටිකුරු කරනවා. දැන් මේක කියන තරම් ලේසි නෑ. මීටරයක් උස නලයක් අරගෙන ඒකට රසදිය පුරවලා ඒක කෙලවර වහලා ඊට රසදිය තියෙන බඳුනක යටිකුරු කරනවා කියන එක ලේසි වැඩක් නෙමෙයි. මොකද රසදිය උග්‍ර විෂ රෝහයක්. ඒ නිසා ඒක මේ විදිහට යටිකුරු කරනවා. යටිකුරු කරලා කොහොමhari අපි යටිකුරු කරලා තිබ්බම දැන් මෙතන ගම රසදිය හොරලා තියෙනවා මොන රසදිය සම්පූර්ණයෙන් පිරලා තියෙනවා හැබැයි එහෙම හිටින්නේ නැහැ එමෙ හිටින්නේ නැත්තේ මේකයි මෙයා ටික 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 පහළට යනවා පහළට ගිහින් යම් කිසි මට්ටමකදී මෙයා ඔන්නෝම හිටිනවා දැන් එහෙම හිටින්නේ නැති වෙන්න හේතුව මේකයි මෙයා මෙහෙම උඩ අතට තියාගන්න ළමයි මෙන්න මෙතනින් දෙන වායු පීඩනේ වායු ගෝලීය පීඩනේ තමයි හේතුව මේ වායු ගෝලීය පීඩණයෙන් දාන තෙරපුමින් පීඩණයෙන් මෙයා උඩිස්සලා ඉන්නේ මේ වායු ගෝලීය පීඩණය යම් අවස්ථාවක මීට වැඩිය අඩු නම් යම් තැනක මේ ද්‍රවකඳ මෙච්චර උසට හදවන්න බැරි වෙනවා බැරි වෙලාවත් මෙහෙන් දෙන වායු ගෝලීය පීඩණය මීට වැඩිය වැඩි වුණොත් වටෙන්ම එතකොට මෙයා මිලුට තල්ලු වෙලා ඉහළට යනවා ඒක වාලා තේරුම් ගන්න මෙයා මේ මීටරයක් උස එකක් ගන්නෙ හේතුව තමයි මුදු මට්ටමේදී මෙයාගේ අගය අපි කලින්මත් කිව්වා සෙන්ටිමීටර 76. එතකොට දැන් මෙයා මෙන්න මනින්නේ මෙතන ඉඳන් පුතේ මෙතෙන්ට. මෙතෙන්ට එහෙම නෙමෙයි. මෙතන ඉඳන් මෙතෙන්ට සිරස් උස ගන්න හැම වෙලෙම. සිරස් උස. එතකොට ඒ උස සෙන්ටිමීටර 76. මුදු මට්ටමේදී ඒගේ සෙන්ටිමීටර 76. සෙන්ටිමීටර 76 පහළට ආවට පස්සේ මේ මෙතන හැදෙනවා රික්තයක් වායු නැති කලාපයක් එතනින් පීඩනයක් නැහැ රික්තයක් එතන වායු පීඩනයක් නැහැ එතන වායු පීඩනයක් නැහැ මේ පීඩණය නිසා මෙයා උතන හදවන් ඉන්නවා පහළට එන්නේ නැදී මෙතනින් එන පීඩණය කියන්නේ වායු ගෝලීය පීඩනය එතනින් එන පීඩණය මේ ද්‍රවයේ මෙන්න මේ පෘෂ්ඨයේ පීඩණයට සමානයි ඒවල පීඩනයට දැන් හිතන්න මම මේක ඇතුලේ මේ රසදිය වාජනයේ ඇතුළෙත් යම් ලක්ෂයක් ගත්තොත් මෙයා කෙලින්ම තියන කෙනෙක්. ඔය ඒ තියෙන තැනටම සමානව ඒ මට්ටමේ එක්කෙනෙක් මං ගන්නවා B කියන. දැන් ඔය A කියන කෙනයි B කියන කෙනයි එකම ද්‍රවයේ රසදියවලනේ. එකම ද්‍රවයේ එකම මට්ටමේ. අන්න දැන් අපි අර මුල්ම නීතිය. එකම ද්‍රවයේ එකම මට්ටමේ ද්‍රව පීඩන මක් වේද? සමානයි. මේ A වල පීඩනය B වල පීඩනයට සමානයි. ඒ සමානයි වී හේතුව එකම ද්‍රවයේ එකම මට්ටමේ එකම ද්‍රවයේ මොකද්ද රසදිය දැන් මේකට දාලා තියෙන්නේ රසදිය එතකොට රසදිය කියන්නේ මේකට දාලා තියෙන ද්‍රවය එකම මට්ටම ආයකම මට්ටම එකම ද්‍රවයේ එකම මට්ටමේ ද්‍රව පීඩන සමානයි ඊළඟට ආයමත් මේ පෘෂ්ඨයේ මත ඕනම තැනක වායු පීඩනය වායු ගෝලීය පීඩනය ෆයිට සමාන වෙනවා ඊට පස්සේ දැන් මෙන්න මේ ප්‍රකාශනයේ හරි වැදගත් ඒ නිසාම තමයි මෙන්න මේ එක් උස දව කඳේ පීඩණය මෙන්න මේ B වලට පීඩණයට සමානයි කියලා දෙවෙනුව අපි ගන්නෙ. මොකද මෙයාගේ පීඩණය මේ වායු ගෝලීය පීඩනයට සමානයි. ඊට පස්සේ මෙයා මෙයාට සමාන නිසා ඒ කියන්නේ B වල ඉහළින් තියෙන දව කඳ මගින් ඇති කරන පීඩණය තමයි වායු ගෝලීය පීඩනය කියන්නේ. B වල ඉහළින් තියෙන දව කඳ රසදිය. ඒතකොට B වල පීඩණය කියන්නේ B වල පීඩණය නැත්තම් B වල ද්‍රව පීඩනයක් තියෙනවා අර hg කියන සමීකරණය ගන්න පුළුවන් පීඩනයක් මොකද මේ ද්‍රව කඳේ උස තමයි h එතකොට ද්‍රවයේ ඝනත්වය තමයි රසදිය වල ඝනත්වය ρ ගුරුත්ව ත්වරණය තමයි g දැන් වාරට ඉස්සෙල්ලා හිතෙයි දැන් අපි ඉස්සෙල්ලා ගියේදී ගත්තා මෙතන phi වායු ගෝලීය පීඩනයක් ගත්තා hg දෙන phi නැත්නම් phi දෙන hg දැන් මෙතන උඩින් වායු ගෝලීය පීඩනයක්වත් වායු පීඩනයක්වත් එන්නේ නැහැ මේ කඳේ උස විතරයි මෙතෙන්ට බලපාන වෙන කිසිම පීඩනයක් එන්නේ නැහැ වෙන කිසිම පීඩනයක් එන්නේ නැහැ මේ ද්‍රව කඳේ උස විතරයි මෙතෙන්ට බලපාන තියෙන්නේ ඒ පීඩනය මෙතෙන්ට සමානයි මේ පීඩනය වායු ගෝලීය පීඩනය සමානයි ඒක තමයි අපේ මූලිකම සංකල්පය වායු ගෝලීය පීඩනය A වලට A වල පීඩනය B වලට B කියන්නේ
එච්චස දම කඳේ පීඩනය නිසා බීවල පීඩණය වායු ගෝලීය පීඩණයමයි බීවල පීඩණය HOG කියලා අපිට ගන්න පුළුවන් H දම කඳේ උස මුහුදු මට්ටමේදී සෙන්ටිමීටර 76 මීටර කලා 100 මීටර රසදියවල ඝනත්වය 13600 මම ඒක ඉදමදි කියන හින්දා මෙහෙන් ලියනවා බීවල පීඩණය සඳහා ප්‍රකාශනය බීවල පීඩණය සමානයි HOG ද්‍රව කඳේ උස රසදිය සෙන්ටිමීටර 76 මීටර කලා ඝනත්වය 13600 ඒක නියතයක් ගුරුත්වත්වරණය 10යි දැන් පුතේ ඔය ටික ඔක්කොම ගුණ කරලා ගත්තාට පස්සේ ඔය ටික ඔක්කොම ගුණ කරලා ගත්තාට පස්සේ ආසන්න වෙනවා 103000 ගන්න ආසන්නව ඒක ලක්ෂයක් නැත්තම් 10යි 5ක් පැස්කල් මොකද දැන් අපි හැදුවේ HOG වලින්නේ එතකොට වර්ගමීටර නිවුටනේ උත්තරේ නැත්නම් පැස්කල් වලින් උත්තරේ එතකොට පැස්කල් 10යි 5 මේ පැස්කල් 10යි 5 වේදී එතකොට රසදිය සෙන්ටිමීටර 76 ආවේ උස මේ සෙන්ටිමීටර 76 උස රසදිය කඳක ද්‍රව පීඩනය කියන්නේ පැස්කල් වලින් ගත්තොත් 10යි 5ක් නැත්නම් ලක්ෂයක් නිවුටන් මීටර නැත්නම් වර්ගමීටර නිවුටන් ලක්ෂයක් පැස්කල් 10යි 5 ඒ සෙන්ටිමීටර 76ක් උස රසදිය කඳක් මගින් ඇති කරන වායු පීඩනය ද්‍රවීයනේ එහෙනම් කෙටියම ආයසරයක් කිව්වොත් මේ වායු ගෝලීය පීඩනය මගින් සන්තුලනය කරන්න පුළුවන් රසදිය කඳක් තියෙනවා ඒ රසදිය කඳේ උස සෙන්ටිමීටර 76යි ඒ නිසා වායු ගෝලීය පීඩනය මුහුදු මට්ටමේදී රසදිය සෙන්ටිමීටර 76ක් වෙනවා රසදිය සෙන්ටිමීටර 76ක් උස ද්‍රව කඳක රසදිය කඳක පීඩනය පැස්කල් වලින් ගත්තොත් ඒක HOG කියලා දාලා ගත්තොත් අපිට එන්නේ ආසන්නව ලක්ෂයයි නැත්තම් 10යි 5යි පැස්කල් මෙන්න මේ දෙන්න අතර සම්බන්ධය ওই විදිහටයි අපිට එන්නේ. හොඳයි දැන් අපි මේකේ තව ගොඩක් ඒවා කතා කරන්න තියෙනවා පුතේ. දැන් ඔකේ තව ගොඩාක් විභාග අහන්න පුළුවන් ප්‍රශ්න තැන් තියෙනවා. ඒ ප්‍රශ්න ටික මම ඔයාලට දෙන්න කලින් උත්තර ටිකත් කියලාම දෙන්නම් ඊට පස්සේ ඔයාලට ඒවට උත්තර ලියන්න පුළුවන්. ඔයාලා හිතන්න මේ නලය අපි උඩින් සිදුරු කරොත්මක් වෙයිද? ඔයාලා හිතන්න. ඊට පස්සේ මේ නලය මේ ගන්න කෙලවරක් සම්මුත කරපු මේ නලය ඉහළට ගෙනිච්චු සිරස්ස ඉහළට ගෙනිච්චු මේ ද්‍රව කඳක් වෙයි හැම වෙලේම ද්‍රව කඳ ගැන හිතන්න. ඒතර අපි හිතුවා මෙයා මේ ගන්න උඩට ගන්න. මෙයා ආයෙ පහළට ගෙනිච්චා. දැන් මේ ද්‍රව කඳේ උස මක් වෙයි. ඊළඟට මෙයා ඇල කර ද්‍රව කඳේ උස මක් වෙයි. මොන වගේ ප්‍රශ්න ගොඩක් තියෙනවා. ඒතර මේ රසදිය වෙනකොට ජලයේ දැම්මොත් ද්‍රව කඳේ උස කුමක් වෙයිද? ඔයාලා ජලයේ ඝනත්වය 1000යි. රසදිය වල ඝනත්වය 13600යි. ඔයාලා නිකන් හිතන්න මේක වතුර දැම්මා නම් මේක ලේසි වෙන්නේ නැහැ. ලේසි වෙන්නේ නැහැ කියන්නේ 13600 ද්‍රව කඳකින් වැඩපවත්වන පීඩනය 1000 කෙනෙක් වැඩපවත්වන්න ගියොත් අනිවාර්යෙන්ම ඒ වගේ 13 ගුණයක් උට යනවා. ඒ නිසා මේකට මීටර සෙන්ටිමීටර 76 මීටරයක නලයක් අරන් හරියන්නේ නැහැ. ඒ නිසා ඒකට ගොඩක් උස ද්‍රව කඳක් ඕන වෙනවා. ඒ නිසා ඒකත් ප්‍රශ්න වලට එන්න තියෙනවා. දැන් ප්‍රශ්න වලට එන්න තියෙන ඒවා ටික මම කලින් කිව්වේ ඊළඟම ඔය ටික ඔක්කොම ප්‍රශ්න වලට දෙනවා. ඊළඟට තමයි මේ ප්‍රශ්න වලට උත්තර ලියන්නයි පුළුවන් වෙන්නේ. මේක නැවත සැරයක් එක සැරයක් මම වේගෙන් කියන්නේ. හරි. දැන් කෙලවරක් සම්මුත නලය ගත්තා. සම්පූර්ණයෙන් රසදිය පේනවා. රසදිය වල යටිකුරු කළා. යටිකුරු කරපහම ද්‍රවයේ පහළට ආවා ප්‍රත්‍යක් හැදුණා. මේ ද්‍රවයේ මේව සිරස්ස ඒ විස්සට තියෙන්නේ මේ වායු පීඩනය මගින් සම්තුලනය කරන්න පුළුවන් සෙන්ටිමීටර 76ක රසදිය කඳක් කියන එකයි. එතකොට මෙතන පීඩනයේ වායු ගෝලීය පීඩනය එතන පීඩනය එකම ද්‍රවයේ එකම මට්ටමේ නිසා බීවර පීඩනයට සමානයි. ඒවල පීඩනය බීවර පීඩනයට සමානයි. බීවර පීඩනය කියන්නේ වායු ගෝලීය පීඩනය. වායු ගෝලීය පීඩනය ගණනය කරන්නයි දැන් අපි B සමානයි වායු ගෝලීය පීඩනය නිසා. එතන පල්ලෙහාට පේන්නේ නැති නිසා මම උත්තර ගන්නම් ආයසරයක් කියන්නම්. මෙන්න මේ බීවර පීඩනය අපි ගණනය කරන්න ඕනේ. බීවර ද්‍රව පීඩනයට වායු ගෝලීය පීඩනය සමානයි. බීවර පීඩනය සමානයි 5. එම නිසා බීවල පීඩනය සමානයි HOG කියලා ද්‍රව පීඩනයෙන් දැම්මොත් ද්‍රව කඳේ උස සෙන්ටිමීටර 76 ද්‍රවයේ ඝනත්වය 13600 ගුරුත්වාකර්ෂණය 10 මේක සෙන්ටිමීටර මීටර කරා එතකොට බීවල පීඩනය එනවා පුතේ ආසන්නව මම සුර කරපුවාම 103000 ගන්න ආසන්නව 10 5ක් පැස්කල් කියලා එනවා ආන් එක මේ සෙන්ටිමීටර 76 ද්‍රව කඳ මගින්
ඇති කරන පීඩණය පැස්කල් වලින් ගත්තාම එනවා. හරි සටහන ලියන්න. ඊළඟ බලමු පුතේ මේ ඔය වායු පීඩනමානය රසදිය වායු පීඩනමානයකින් ඔයාලගෙන් අහන්න පුළුවන් ප්‍රශ්න මොනවද ඒවා තියෙන්නේ කියලා. දැන් එකක් තමයි දැන් මේ වගේ නල විවිධ හැඩවලට ඇදලා උසවල් විවිධ ආකාරවල ලකුණු කරලා නියම සහන්ගත් පුළුවන්. ඊට අමතරව රසදිය මේ නලය ඇල කරොත් උසමක් වෙනවද දිග මොකද වෙන්නේ කියලා අහන්න පුළුවන්. ඊට අමතරව මේ රසදිය කඳ දින මේ නලය ඉහළ පහළ ගෙනිච්චොත් ද්‍රව කන්දේ උස වැඩි වෙයිද අඩු වෙයිද වෙනස් නොවේද කියලා අහන්න පුළුවන්. දැන් අපි හිතමු දැන් මෙයා රසදිය වායු පීඩනමානයක මේ විදිහට ද්‍රව කඳක් තියෙනවා සෙන්ටිමීටර් 76ක් කියලා. දැන් මේ නලය පහළට ගෙනිච්චොත් මෙන්න මෙහෙම ගෙනිච්චොත් නිකන් ඔයාලට හිතෙයි ඔන්නෝම ද්‍රව කඳේ උස අඩු වෙනවා වගේ හිතේ. මේකත් එක්ක පහළට යනවා වගේ හිතේ. එහෙම වෙන්නේ නැහැ. දෙවෙනි එක තමයි මෙයා උඩට සිරස්ව ගෙනිච්චා කියන්නේ. මෙයා උඩට සිරස්ව ගෙනිච්චාම ඔයාලට හිතෙයි මේ ද්‍රව කඳ උඩට යනවා වගේ කියලා. ඒ දෙකම වෙන්නේ නැහැ. ඒ දෙකම නොවෙන්න හේතුව වතා කරොත් එහෙම අපි මේ නලයේ ඉහළ පහළ ගෙනිච්චා කියලා මේ උස වෙනස් නොවෙන්නේ මේ උස රසදිය සෙන්ටිමීටර් 76 කියමුකෝ අපි. ඒ උස මේ වායුගෝලීය පීඩණය මගින් රඳවා ගන්නා ද්‍රව කඳේ උස. එහෙනම් මේ උස වෙනස් කරන්න බෑ ළමයි නලය සිරස්ව තියාගත්තත් මේ උස සෙන්ටිමීටර් 76 නම් 76යි මේ සිරස් උසත් 76යි මේ උසත් 76යි. නලය ඇලකලා කියලා උස වෙනස් වෙන්නේ. හැබැයි දිග වැඩි වෙනවා. මේ දිග වැඩි වෙනවා. ආනත කරපම දිග වැඩි වෙනවා. උස සිරස් උස මේ ඔක්කොගෙම එකයි. ඒ නිසා නලය ඇලකලා කියලාවත් නලය ඉහළ පහළ ගෙනිච්චා කියලාවත් මේ ද්‍රව කඳේ උස වැඩි අඩු වෙන්නේ නැහැ. එහෙනම් වැඩි අඩු නොවෙන්න හේතුව වායුගෝලීය පීඩනය වගේ නඩවාගත හැකි ද්‍රව කඳක උපරිම උස රසදිය නම් සෙන්ටිමීටර් 76යි. රසදිය සෙන්ටිමීටර් 76යි. ඒ නිසා නලය පහළට ඉහළට ගියාට වායු පීඩනය වෙනස් වු නැත්නම් වායුගෝලීය පීඩනය අඩු වු නැත්නම් වැඩි වු නැත්නම් මේ උස වෙනස් වෙන්නේ නැහැ. මේ උස වෙනස් වෙන්න පුළුවන් තවත් කාරණයක් තියෙනවා. ඒ තමයි එහෙනම් රසදිය නැතුව වෙන එකක් ගන්න. රසදිය නැතුව වෙන ද්‍රවයක් ගන්න ඕනේ. එතකොට ද්‍රවයේ ඝනත්වය අඩු වුණාම මේ ද්‍රව කඳේ උස වැඩි අඩු වෙන්න පුළුවන්. උදාහරණයක් විදිහට මෙතන ජලය දැම්මොත් එහෙම. මේ ජල කඳක උස සාමාන්‍ය සෙන්ටිමීටර් 76 නෙමෙයි මීටර් 10කට ආසන්න උසක් යනවා. මීටර් 10 කට උසක් යනවා හේතුව ජලයේ ඝනත්වය අඩුයි. රසදිය වල ඝනත්වය 13600යි. ඒක මතක තියාගන්න ඕනේ ඊවාගේ දෙනවා. ජලයේ ඝනත්වය මතක තියාගන්න ඕනේ ඒක 1000යි. එතකොට මේ උස සෙන්ටිමීටර් 76කින් මම පවත්වන්නේ මේ ඝනත්වය තියාගන්න. හැබැයි ජලයේ දැම්මොත් ඒ ඝනත්වය අඩු නිසා යාට බෑ මේ උසකින් ඒ බර මට පවත්වන්න. ඒ නිසා එතකොට උස වැඩි අඩු වෙනවා. ඒ නිසා මේකේ ද්‍රවය වෙනස් කළොත් හරි වායුගෝලීය පීඩනය වෙනස් වුණොත් විතරයි මේ උස වෙනස් වෙන්නේ. එහෙම නැත්නම් නලයේ ඉහළ ගෙනිච්චත් පහළ ගෙනිච්චත් ඇල කරත් සිරස් උස වෙනස් වෙන්නේ නැහැ. ඕක වැදගත්ම දේ ඊළඟට මේ නලයේ උඩින් සිදුරු කරොත් ද්‍රවය මෙහෙම පල්ලෙහාට මෙනවා. මේ උඩින් සිදුරු කරොත් අපි නලයේ මේ ද්‍රවය ආයම තිරපු තැනට එනවා. හේතුව ඒක එකම මට්ටමට ඇවිල්ලා එකම ද්‍රවයේ එකම පීඩනයට පත් වෙන නිසා වායු පීඩනය මෙතනින් බලපාන නිසා. හරි එහෙනම් දැන් අපි මෙන්න මේ ප්‍රශ්න පිළිතුරට උත්තර දෙමු. හරි. ලියන්න මේ ප්‍රශ්න අංක 1. ලියන්න. පහත රූපේ දැක්වෙන රසදිය වායු පීඩනමානයේ ඇසුරෙන් ප්‍රශ්න වලට පිළිතුරු ලියන්න. රසදිය වායු පීඩනමානයේ ඇසුරෙන් ප්‍රශ්න වලට පිළිතුරු ලියන්න. ඔයාලගේ උපසටහන ඇඳගන්න ඉක්මනින්. හරි, ඔයාලා වීඩියෝ එක නතර කරලා රූපසටහන ඇඳගන්න. හරි, දැන් අපි බලමු මේකේ දෙන ප්‍රශ්න ටික. ලියන්න 1. ඉහත ඇටුමේ වායුගෝලීය පීඩනය නිවැරදිව පෙන්වන ද්‍රව කඳේ උස කුමක්ද? නිවැරදිව පෙන්වන ද්‍රව කඳේ උස කුමක්ද?
දෙක වීදුරු නලය ඇලකල විට වීදුරු නලය ඇලකල විට ද්‍රව කඳේ උස කුමක් වේද කමාවක් ද්‍රව කඳේ දිග කුමක් වේද ඊළඟ ප්‍රශ්නය රසදිය වායු පීඩනමානයේ නලය රසදිය වායු පීඩනමානයේ නලය සිරස්ව ඉහළට ගෙන ගිය විට සිරස්ව ඉහළට ගෙන ගිය විට හෝ සිරස්ව පහළට ගෙන ගිය විට ඉහළට ගෙන ගිය විට හෝ පහළට ගෙන ගිය විට ද්‍රව කඳේ උස කුමක් වේද ද්‍රව කඳේ උස කුමක් වේද ඊළඟ ඉහත පීඩනමානය සඳහා ජලය ඉහත පීඩනමානය සඳහා ජලය යොදා ගැනීම අපහසු වීමට යොදා ගැනීම අපහසු වීමට හේතුව කුමක්ද හේතුව කුමක්ද අන්තිම එක වායු ගෝලීය පීඩනය මගින් වායු ගෝලීය පීඩනය මගින් සන්තුලනය කළ හැකි ජල කඳක උස වායු ගෝලීය පීඩනය මගින් සන්තුලනය කළ හැකි ජල කඳක උස කොපමණද ජල කඳක උස කොපමණද බලහන් ඇතුළට යන්න ජලයේ ඝනත්වය 10යි ඝන මීටරයට කිලෝග්‍රෑම් ජලයේ ඝනත්වය 10යි ඝන මීටරයට කිලෝග්‍රෑම් කමාවක් ගුරුත්වාකර්ෂණය 10යි ms ඍණ 2 ගුරුත්වජ තරණය 10යි ms ඍණ 2 වායුගෝලීය පීඩනය 10 5යි පැස්කල් නැත්නම් වර්ග මීටර නිව්ටන් වා ගෝ පී කියලා හිටියල යන්න වායුගෝලීය පීඩනය 10 5 බලයක් 10 5 බලයයි වර්ග මීටර නිව්ටන් නැත්නම් පැස්කල් වරහන් වහන්න හරි දැන් පුතේ ඔය ටිකට උත්තර වල ඔය වීඩියෝ එක නවත්තලා ඔයාලා වීඩියෝ එක ප්ලේ එක නවත්තලා ඔය ප්‍රශ්නට උත්තර දියල ඉන්න ඊට පස්සේ මම උත්තර කියාගෙන යන්නම් හැබැයි ඔයාලා උත්තර ලියලා ඉන්න ඕනේ හරි අර බලන්න පුතේ උත්තර ටික දැන් මම උත්තර පිළිවෙලින් කියන්නේ නැහැ දැන් උත්තර ටික කියලා දුන්න නිසා ඇත්තටම මෙතන නියම ද්‍රව කඳේ උස නැත්තම් සිරස් උස තමයි රසදිය වායු පින්නමානේ උස පෙන්නන වායු ගෝලීය පින්නම් පෙන්නන උස තරවට පේන්න ඕනේ මේක වැරදි යටටම යන්නේ නැහැ අපි මේ පෘෂ්ඨයට ගන්නනේ ඒ පෘෂ්ඨ නම් මෙතෙන්ට තියෙන සිරස් උස එහෙනම් උත්තරේ H3 ඊළඟට මේ නලය ඇලකලහම ද්‍රව කඳේ උස මොකද වෙන්නේ උස වෙනස් වෙන්නේ නැහැ උස වෙනස් වෙන්නේ නැහැ දිග මොකද වෙන්නේ දිග වෙන්නේ අනිවාර්යෙන් දිග වෙන්න තව ඇලකලොත් දිග වෙන්නේ
උස වෙනස් වෙන්නේ දිග වැඩිවෙනවා ඊළඟට මේ නලය සිරස්ස ඉහළ පහළ ගෙනිච්චොත් මොකද වෙන්නේ කියන එක මේ වොනම නලයක් සිරස්ස ඉහළ පහළ ගෙනිච්චොත් ද්‍රවපදයේ උස වෙනස් වෙන්නේ ද්‍රවපදයේ උස වෙනස් නොවේ ඊළඟට මේකෙදි අපි යොදාගත්තොත් ජලය රසදිය වෙනකොට ජලය යොදාගත්තොත් මම නැවත කියන්නම් අනිවාර්යයෙන්ම මීටර් 10ක් විතර උස නලයක් අරගෙන අපිට ක්‍රියාකාරකම් කරන්න වෙන්නේ. ඒ තරම් උස නලයක් ගන්න වෙනවා හේතුව ජලයේ ඝනත්වය ඉතා අඩු නිසා ද්‍රව කඳ ඉතාම උස ද්‍රව කඳක් බවට පත් වෙනවා. ඒකට හේතුව ජලයේ ඝනත්වය අඩු වීම නිසා මේ ද්‍රව කඳ ගොඩක් ඉහළ යන ද්‍රව කඳක් වෙනවා. ඒක ප්‍රායෝගිකව අපහසුයි. විද්‍යාගාරයේ මීටර් 10ක් විතර උස නලයක් අරගෙන මේකට වතුර පුරවලා මේක යටි කුරු කරලා ඊට පස්සේ උස කොච්චරද කියලා බලන්න කියොත් ඒක සාර්ථක නැහැ අසාර්ථකයි හේතුව ද්‍රව කඳ දිග වැඩි නිසා ඒ නිසා මේකට ජලය ලබා ගැනීමට තියෙන ගැටලුව ලියන්න වැරදි නම් ඝනත්වයේ අඩු නිසා ද්‍රව කඳේ උස ඝනත්වයේ අඩු නිසා ද්‍රව කඳේ උස වැඩි වීම හොඳයි දැන් අහනවා ප්‍රශ්නයක් මේ වායුගෝලීය පීඩනයේ මගින් ඔසවා තබා ගත හැකි ජලය කඳක උපරිම උස අර වතුර මෝටර වල ජලය පොම්ප කරද්දී සිරස්ස උඩට ඇත්තම කරන්නේ ඔය කතන්දරයේ ඔය සිද්ධියම තමයි වතුර මෝටරෙන් ගුණම්පාරක් ඇදලා දෙනවා ගුණම්පාරක් ඇදලා ඒ යන වායු විස්තරයත් එක්කලා මෙයා උඩට තල්ලු කරනවා වතුර පාරත් එක්ක නිදෙන් තල්ලු කරනවා වතුර පාර උඩට ඒ තල්ලු කරන්නේ වායු ගෝලීය පීඩනයෙන් ඒ වායු ගෝලීය පීඩනයෙන් සිරස්ස වතුර උඩට ගෙනියන්න පුළුවන් උපරිම උසකුත් තියෙනවා මෙහිලා හදට යනකම් වතුර අරයන්න බෑ උඩට කියලා. ඉතාල උඩට අරයන්න බෑ. අපිට අරයන්න පුළුවන් සිරස් උසක් තියෙනවා. ඒක තීරණය කරන්නේ වායු ගෝලීය පීඩනය. ඒක තමයි මේ සිරස්ව අඳවා ගන්න ජලකඳේ උස වෙන්නෙත් ඒකම තමයි. එතෙන් මේ සිරස්ව අඳවා ගන්න පුළුවන් ජලකඳේ උස තීරණය කරන්නේ වායු ගෝලීය පීඩනයේ මත. මේ ද්‍රවකඳේ උස කියන්නේ H ද්‍රවයේ ඝනත්වය 10යි කියලා දුන්න රෝ ගුරුත්වාකර්ෂණය 10යි කියලා මම කිව්වා ආසන්නව. එහෙම ගත්තාම මෙන්න මේ ද්‍රව වායුගෝලීය පීඩනය වායුගෝලීය පීඩනය සමාන වෙනවා මෙන්න මෙතන පීඩනයට හරි වායුගෝලීය පීඩනය සමාන නම් මේ ද්‍රවයේ මේ ලක්ෂයේ මේ ද්‍රවයේ මේ පෘෂ්ඨයේ මත පීඩනය මේ මෙතන පීඩනය ඕම මත පීඩනය එතන පීඩනය මෙන්න මෙතන පීඩනයට සමානයි හේතුව එකම ද්‍රවයේ එකම මට්ටමේ ද්‍රව පීඩන සමාන වේ මේ පෘෂ්ඨයේ පීඩනය වායුගෝලීය පීඩනය නම් මෙතන පීඩනයත් වායුගෝලීය පීඩනය. මෙතන පීඩනය ද්‍රව පීඩනයක් විදිහට ගත්තොත් මෙන්න මේ H උස ද්‍රව කඳ මගින් මෙතන ඇති කරන පීඩනයට සමාන වෙනවා. ඒ නිසා මම මෙතන X කියලා ලක්ෂයක් ගන්නම්කො. මේ X වල පීඩනය කියන්නේ H උස ද්‍රව කඳේ පීඩනය. මේ X කියන තැන පීඩනය කියන්නේ වායුගෝලීය පීඩනය. මොකද ඒ දෙන්නගේ පීඩන දෙක සමානයි. දැන් අපි ඔය උපකල්පනය මගින් දැන් ඔය නීතිය මගින් අපි පොඩි ගාණක් විදියට මේක ගත්තොත් මෙන්න මෙතන පීඩනය x වල පීඩනයට සමානයි y වල පීඩනය x වල පීඩනය කියන්නේ h උස ද්‍රව කඳෙන් ඇති කරන පීඩනය එහෙනම් y ගෝලීය පීඩනය මගින් මේ උස සමතුලිත කරනවා කියලා අපිට කිව්වොත් නිවැරදි මේ y ගෝලීය පීඩනයෙන් තමයි මේ උස තියන්නේ එනම් වායුගෝලීය පීඩනය මගින් සමතුලිත කරන ද්‍රව කඳේ උස හරයට කිව්වා වායුගෝලීය පීඩනය 10 5 කියලා දීලා තියෙනවා ද්‍රව කඳේ උස H හොයන්න ඕනේ ජලයේ ඝනත්වය 10 කියලා දීලා තියෙනවා ගුරුත්වාකර්ෂණය 10 කියලා දීලා තියෙනවා දැන් ගාන හදන් දිවල් පේනවා 10 1 2 3 4ක් මෙතනින් කැපෙනවා මොකද එහෙම නැතුව මෙහෙම ලියයි කොහොමද 10 5 බෙදීම 10 4 වෙනි බලය සමානයි H කියලා ඒ උත්තරය ඉතුරු වෙන්නේ 1.10ක්. එහෙම නැත්නම් h උස සමානයි මීටර 10ක්. අන්න දැන් අර මම කලින් කිව්වේ මේ උස මීටර 10ක් වතුර කඳක් ගත්තොත් එහෙම. නිසා මීටර 10ක් උස ජල නලයක් අරගෙන මේක 10ක් 11ක්වත් ගන්න එක අරගෙන වතුර පුරවලා මීටර 11ක් උසයක් වෙන අඩි 40ක් විතර උස එකක්. ඒතර අඩි 40ක් විතර උස නලයකට වතුර පුරවලා ඊට පස්සේ මේක වතුරේ එක යටිකුරු කරලා මේක ආධාරකයක් ගහලා උඩින් තියලා මේ උස ගන්න ගියාම සෑහෙන්න අමාරුයි. ඒ නිසා මේකට ජලය ගන්න අපහසු වෙන හේතුව ද්‍රව කඳේ උස විශාල ලෙස වැඩි වීම. එහෙනම් වායු ගෝලීය පීඩනය සමතුලනය කරන්න පුළුවන් ජල කඳක උස මීටර 10යි හොයන්නේ මෙහෙමයි ජල කඳේ උස HOG කියන පීඩනය වායු ගෝලීය පීඩනයට සමතුලනය කරනවා
සමාන කරනවා වායු ගෝලයේ පින්න 10යි 5යි උස දන්නේ ඒකින් ද්‍රවයේ ඝනත්වය 10යි ජලය නිසා ගුරුත්වාකර්ෂණය 10යි බිංදු 3යි බිංදු 4යි බිංදු 5යි එකක් අඩු වුණා එකක් ඉතුරුනාම 10යි පළවෙනි බලය right දැන් එහෙනම් අඩුපාඩු තියෙනවා නම් එක ඉක්මනින් සම්පූර්ණ කරගන්න හරි පුතේ අපි දැන් නිර්දව වායු පින්න මාණය ගැන කතා කරමු රසදිය වායු පින්න මාණය හරි නිර්දව වායු පින්න මාණය කියන වචනයෙන්ම කියවන්නේ නිර්ද්‍රව ද්‍රවයක් නැහැ ද්‍රවයක් නැතුව මේකේ පීඩනය හොයාගන්න මෙහෙමයි මේක කුටීරයක් තියෙනවා වාතය ඉවත් කර තුනී ලෝහ කුටීරයක් වායු ගෝලීය පීඩනයකට දැනෙනවා ඒකට සංවේදී වෙනවා ඒ අනුව එයා සංකෝචනයේ වීම ප්‍රසාරණයේ වීම වෙනකොට ඊට අනුරූපව දර්ශකයක් නැත්තම් සූචකයක් මේ විදිහට කටුවක් භ්‍රමණය වෙනවා අපි හිතමු උදාහරණයක් විදිහට මෙහෙන් පින්නේ වැඩි වුණොත් නැත් කරපෙනවා තරවල මේ තහඩුව මෙහෙට යනවා එතකොට මෙයා මෙතනින් කරකවල මේ පැත්තට යනවා වායු පින්න යනොත් එයා විශාල වෙනවා එතකොට ඒක අනිත් පැත්තට කටුව කරකවනවා එතකොට මේකේ රූපය ඔයාලා ඇඳ ගන්න ඕන අච්චුපතේ 76 පිටුවේ තියෙනවා පුතේ ඒ රූපය අදලා නම් කරගන්න මම මෙතන මේ රූපේ දල වශයෙන් පොඩ්ඩක් ඇඳදී වායු ගෝලයේ පින්නේ සාමාන්‍යයෙන් මේවා ලකුණු කරලා තියෙනවා වර්ග මීටරේ නේද නම් පැස්කල් වලින් 10 5යි මුදු මට්ටමේදී එතකොට මට ඉස්සෙල්ලා පොඩ්ඩක් වැරදුනා මිලිබාර් 1030යි කියලා මට කියෙලා තියෙන්නේ 1030 නෙමෙයි 1013යි මිලිබාර් ඒක තව ඒකකයක් නේ මිලිබාර් කියන ඒකකය විද්‍යාගාරයේ මේක මේ ඔරලෝසු අපගේ මෙන්න මෙහෙම තියෙන්නේ එතකොට ඒකේ මෙහෙම එක ස්ථිර කටුවක් තියෙනවා අපිට උඩින් කරකවන්නත් පුළුවන් ඊළඟට මේකේ තියෙනවා මේ විදිහට කරකෙන්න කටුවක් එයා ඒක කරකිලා ඒ අගේ කීයද කියලා මෙතනින් කියනවා බාහිර පෙනුම මම නිකන් කිව්වේ ඔරලෝසු අපගේ තියෙන්නේ එතකොට ඒක තියෙනවා මිලිබාර් වලින් තියෙනවා පැස්කල් වලින් තියෙනවා රසදිය සෙන්ටිමීටර් වලින් තියෙනවා විවිධ අගයන් වලින් මේකේ අගයන් ගන්නලා තියෙනවා අපිට පහසුවෙන් හොයාගන්න පුළුවන් ද්‍රවයක් භාවිත වෙන්නේ ඒකයි නිර්දව කියන්නේ පෙළ පොතේ 76 පිටුවේ පොතේ දෙවැනි පොතේ තියෙනවා ඔයාලා ගැඳ ගන්න දැන් නම් කර ගන්න මම සටහන විසලා දෙන්නම් සාමාන්‍ය මුහුදු මට්ටමේදී පැස්කල් 10 5 මිලිබාර් 1030 නෙමෙයි නැවත සැරයක් කියන්නම් 1013 එහෙනම් තියා ගන්න හැටියෙ නිද වායු පීඩනය මෙහිදී ද්‍රවයක් භාවිත නොවේ මෙහිදී ද්‍රවයක් භාවිත නොවේ වායු ඉවත් කර ලෝහ කුටීරයකට වායු ඉවත් කර ලෝහ කුටීරයකට වායු ඉවත් කර ලෝහ කුටීරයකට වායු පීඩනයේ බලපෑම් මගින් වායු ගෝලීය පීඩනයේ බලපෑම් මගින් වායු ගෝලීය පීඩනයේ බලපෑම් මගින් මෙහි අගය ලබා ගනි මෙහි අගය ලබා ගනි මුහුදු මට්ටමේදී වායු ගෝලීය පීඩනය මුහුදු මට්ටමේදී වායු ගෝලීය පීඩනය අපි දැන් කලින් ඉගෙන ගත්ත රසදිය සෙන්ටිමීටර 76ක් රසදිය සෙන්ටිමීටර 76ක් මිලිබාර් 1013ක් මිලිබාර් 1013ක් කමාව පැස්කල් 10 5 බලයක් පැස්කල් 10 5 බලයක් දැන් රූපසටහන අඳින්න රූපසටහන තලයෙන් අඳින්න ඉඩක් තියලා ලියන්න පුතේ මාතෘකාවක් මුල් හතරක් පහක් කියලා තියලා එදිනදා ජීවිතයේදී එදිනදා අපි ජීවිතයේදී වායු ගෝලීය පීඩනයේ භාවිත වායු ගෝලීය පීඩනයේදී එදිනදා ජීවිතයේදී වායු ගෝලීය පීඩනයේදී එදිනදා ජීවිතයේදී වායු ගෝලීය පීඩනයේදී
ඔහොම අවස්ථා කීපයක් වලට කතා කරපුවම තේරෙයි සාමාන්‍යයෙන් අපි හිතන්නේ නැති තරම් අවස්ථා ගණනාවක මේ වායුගෝලීය පීඩනය අපිට හරි ප්‍රයෝජනවත් වෙනවා හේතුව මේක ලොකු පීඩනයක් වර්ග මීටරයක ප්‍රමාණයකට නිව්ටන් ලක්ෂයක් අපි වර්ග මීටරේ පැත්තකට දාමු මීටරයක් දිග මීටරයක් පල්ල කොටුවකට නිව්ටන් ලක්ෂයක පීඩනයක් එනවා ඕක එක සැරේම අයින් වුණත් එහෙම වහල ගලවගෙන එහෙම නැත්නම් අපි හිතමු දැන් ගිවල් කඩාගෙන බිඳගෙන වැටේ ඒ තරම් ලොකු බලයක් වර්ග මීටරයක් මත නිව්ටන් ලක්ෂයක් ලොකු බලයක් ඉතින් අපිට ඒක දැනෙන්නේ නැත්තේ අපි වර්ග මීට අපේ වායුවේ පින්නේ සෑම දිශාවෙම ක්‍රියා කරන එකක් හැම පැත්තෙම ක්‍රියා කරන එක පැත්තකින් විතරක් වායුවේ පින්නේ එක සැරේ ආවොත් වාතයේ වායුවේ පින්නේ වටෙන් වෙන්නේ නැතුව ඒ වෙලාව සමහරට කැඩිලා බිඳලා යන්න පුළුවන් විදිහව දැන් මේ වායුවේ පින්නේ තොයන ගන්න අවස්ථාවටදී අපි ඉස්සෙල්ලා බලමු දැන් මේ ස්ට්‍රෝ එකක් නැත්තම් බීම බටයකින් බීම බොනකොට අපි බීම උඩට අදිනවා තමයි හැබැයි ඇද්ද කියලා ඉන්නේ ඒ එන්න මෙහෙන් තල්ලු කරන්න ඒ තල්ලුව දාන්නේ කවුද ෆයි කියලා දාන්න වායුගෝලීය පීඩනය මේ වායුගෝලීය පීඩනයෙන් තල්ලු කරොත් තමයි අපිට දව කඳු වලට අදින්න පුළුවන් ස්ටෝ එකකින් බීම බොනකොට එහෙනම් වායුගෝලීය පීඩනයෙන් තමයි තල්ලු දාන්නේ මම ඉස්සෙල්ලා කිව්වා සාමාන්‍යයෙන් වතුර මෝටරයකින් පොම්ප කරද්දී ඔයාලා දන්නවා මේ කෙළවරේ තියෙන ෆුඩ් පෑල් එකක් එහෙම නැත්නම් වතුර ආපහු එන්න නොදී නොදී තියාගන්න එකක් මෝටරයෙන් කරන්නේ ඇත්තටම හුලම් පාරක් අදින උඩට ඒ හුලම් පාර ඇද්දාම මෙන්න මේ වායුගෝලීය පීඩනය මගින් එක තල්ලු කරලා දෙනවා වතුරට සම වතුර කඩක් උඩට තියාගන්න පුළුවන් උස මීටර 10 කියලා අපි දැන් අර ගාන හැදුවා එතකොට මේ මෝටරයකින් ඉහළට ගමන් කළ හැකි වතුර කඩක උපරි උසක් මීටර 10යි මොකද මේ තල්ලුවෙන් තමයි එයා වතුර උට යන්නේ වායුගෝලීය පීඩනය නැති කරොත් මෝටරය දිගටම ක්‍රියා කරලා වතුර උට දෙන්නේ වතුර දෙන්නේ මේ දව කඳ ඔය විදිහට තල්ලු වෙනවා මෝටරේ වතුර ගුලම් පාර අඩි වෙනකොට ඒ ඉඩට මෙයා තල්ලු කරගෙන යනවා හැබැයි ඉතින් පස්සේ මීට 10න් පස්සේ යාර තල්ලු කරන්න බෑ එහෙම නම් වෙනස් ක්‍රමයක් ගන්න වෙනවා වායුගෝලීය පීඩනය මගින් සන්තුලනය කරන්න පුළුවන් මීට 10යි එතකොට මේ පීඩනය නැතුව මේ මෝටරේ වැඩ කරන්නේ වායුගෝලීය පීඩනය නැතුව බෑ සිලින්ඩරයකින් වතුර ද්‍රවයක් අපි උඩට අදිද්දි අදිනවා තමයි හැබැයි ස්ටෝ එකේ කතන්දරේක තමයි කියලා තියෙන්නේ මේ ස්ටෝ එකේ කතන්දරේක තමයි මෙතන තියෙන්නේ මේකම තමයි මෙතන තියෙන්නේ තල්ලු කරන්න උට එන්නේ මෙතන තල්ලු කරන්න උට යන්නේ වායුගෝලීය පීඩනය වායුගෝලීය පීඩනයේ තව අවස්ථාවක් තමයි මෙන්න මේ වගේ ඔයාලා දැකලා ඇති බස් වලේම තියෙනවා වීදුරු වලට හරි කරලා තියෙනවා මේ වගේ අල්ලුවක් බෝඩ් එකේ මනාලා බලන්න චූෂණ අල්ලුව මේ චූෂණ අල්ලුව සවි කරද්දී ඒකේ ඇතුළ මෙහෙමනම් ඔක ඇතුළ තියෙන වාතය මෙහෙම කියන හවුතුකම අයින් වෙනවා අයින් කරපුවාම ඇතුළේ වාතය නැහැ ඒතර වාතය නැහැ කියන්නේ වායු පීඩනයක් නැහැ එළියෙන් දෙන වායු පීඩනය මෙයා මේ වීදුරුවට සවි වෙලා තියෙනවා ඒ වැටෙන්නේ නැති වෙනවා ආය අපි ගලවනකොට මෙහෙම දෙන මෙහෙම ගැලගියේ හැබැයි මෙහෙම කරලා හයි කරද්දී වාතය ඉවත් වෙනවා වායුගෝලීය පීඩනය මගින් එයා අන්න රැඳවිලා ඉන්නවා වායුගෝලීය පීඩනය තමයි තල්ලු දාගෙන ඉන්නේ ඔයාලා දැකලා තියෙන වාහනවල එහෙම වීදුරු ගලවද්දී ලොකු චූෂණාවක් තියෙනවා විශාලයි ඒ වයින් පුළුවන් මෙහෙම කරලා අද්දර ආවද කොහොම වීදුරුවම එහෙට ගන්න පුළුවන් මෙහෙම ලොකු චූෂණාවක් දෙකක් තියෙනවා එහෙම වීදුරුවට තිබ්බා ඊට පස්සේ හැන්ඩල් එක හොවම අරගෙන ඊට පස්සේ එයා ලොක් එක කරපුවාම ආයිමත් ඒ වීදුරුවෙන් එයා ගැලවිලා යනවා පරිස්සමට ඒක එකක් ඊළඟට අංක පහ වැදගත්ම දේ උතේ මෙන්න මේ සයිපන් කියන්නේ විද්‍යාඥයෙක් සයිපන් ක්‍රමය මගින් අපි ප්‍රයෝජන ගන්නවා සයිපන් ක්‍රමේ මාළු ටැංක කියම ගෙදර තියන අය ඔයාලා දන්නවා මේ මාළු ටැංකේ තියෙන වතුර ටික මෝටරයක් දාන්න ඕනේ නයින් කරන් මේ මාළු ටැංකියේ තියෙන වතුර ටික මේ වගේ වතුර පුරවපු බටයක් අරගෙන මේ බටෙන් කඩ තියලා එකපාරටම උරවලා තෑලි ගමන් මේ වතුර ටික ඇදෙනවා ඒ ඇදෙන්නේ මෙහෙන් තල්ලු කරන හින්දා ඒ තල්ලු කරේ නැත්තම් ඇදෙන්නේ හැබැයි ඇදෙන්න මෙන්න මේ මට්ටමයි අතර වෙනසක් තියෙනවා එහෙම නැතුව මේ දෙන්න එකදාක තිබුණොත් අපි තෝ මෙහෙම තිබ්බොත් ඇදෙන්නේ කොහොමද ඇදෙන්නේ කොහොමද තිබ්බොත් එහෙම ඇදෙන්නේ මේ ටැංකියෙන් මේකට එකම මට්ටමල තිබ්බොත් වතුර ඇදෙන්නේ එහෙනම් නැවක් ගිරෙනකොට මොනවද අපි තෝ බෝට්ටුවක් නැවක් ඕනේ බෝට්ටුවක් ගිරෙනවා බෝට්ටුවට වතුර යනවා වතුර ගිහින් ගිරෙනවා ගිරෙනකොට සයිපල් කරලා මෙහෙම වතුර එළියට දාන්න පුළුවන් වෙන්නේ බෑ එහෙම එළියට දාන්න බෑ මොකද බෝට්ටුව හරියටම වතුර මට්ටම් දෙකක් මක් වෙනවා දෙකින් එකට ගිරෙනවා කියන්නේ සමානයි සමාන මට්ටම් වල වතුර අයින් කරන්න බෑ සයිපල් කරන්නේ සයිපන් ක්‍රමයෙන් පුළුවන් මෙන්න මේ මට්ටම වෙනස් කරපුවාම වෙනස් වෙච්ච තැනක මෙතන බෑ ඕන් දැන් මෙයා හරියට දාපු ගමන් දැන් මොකද වෙන්නේ මෙන්න වතුර ටික එළිනවා ඒ වායුගෝලීය පීඩනයෙන් තමයි සයිපන් ක්‍රමයෙන් ජලය ඉවත් කරන්නේ හොඳයි ඔය කාරණා පහ පිළිගන්න කියන්නේ ඒක
රූප අඳින්න වෙනවා රූප අඳින්න වෙනවා අනිවාර්යෙන් එක බීම බටයකින් බීම පානය කරන විට වායු ගෝලීය පීඩණයෙන් ඉහළට තල්ලු කරයි බීම බටයකින් බීම පානය කරන විට වායු ගෝලීය පීඩණයෙන් ඉහළට තල්ලු කරයි දෙක මෝටරයකින් ජලය පොම්ප කිරීමේදී වායුගෝලීය පීඩනය මගින් ජලකඳ ඉහළට ගමන් කරවයි දෙවෙනි එක ඔය පස්සේ රූප පිළිවෙලට අඳගන්න තුන්වෙනි එක එනම් වායුගෝලීය පීඩනය මගින් ජලකඳ ඉහළට ගමන් කරයි තුන්වෙනි එක සිරින්ජයකට ද්‍රවයක් ඇතුළු කිරීමේදී වායුගෝලීය පීඩනය මේ ෆයි අකුර දාලා තියෙන හැමතැනම වායුගෝලීය පීඩනය මගින් ද්‍රවකඳ ඉහළට ගෙන යයි ද්‍රවකඳ ඉහළට තල්ලු කරයි ද්‍රවකඳ ඉහළට තල්ලු කරයි වීදුරුවකට චූෂණ අල්ලුවක් සවිකල විට වායුගෝලීය පීඩනය මගින් රඳවා ගනී අන්තිම එක ලියන්න අංක පහ සයිපන් ක්‍රමයේදී එක් බඳුනකින් තවත් බඳුනකට ද්‍රවයේ ගමන් කරන්නේ වායුගෝලීය පීඩනය මගින් රූප ටික ඇඳ ගන්න පුතේ අපේ ද්‍රව පීඩන පාඩම ඉවරයි අභ්‍යාස මාලාව කරන්න හරි දැන් පුතේ අපි පීඩනයේ පාඩමේ ඝන ද්‍රව වායු පීඩන ඉවරයි වායු පීඩනයට තියලා මම දුන්න ප්‍රශ්න ටික නැවත සැරයක් කරන්න විශේෂයෙන් මෝටරයකින් ඉහළට ගෙන යන්න පුළුවන් ජල කඳේ උස ගණනය කරන්නේ තර විදිහටම තමයි වායු ගෝලීය පීඩනය සමානයි H2G කියලා දාලා ඒ ගාන කලින් හදපු නිසා මම ඒක නැවත දුන්නේ පෙර පොතේ තියෙන ඔකට සමාන අභ්‍යාස ටිකක් ඉවත් කරන්න කරලා ලබන සතිය අපි උඩුකුරු තෙරපුම ඉදිරිම කියන මේ පාඩමේ අන්තිම කොටස කරමු ඒකට සූදානම් වෙලා ඉන්න ඊට අමතරව අපේ YouTube channel එකේ සුදර්ශි වියංගොඩ කියන YouTube channel එකට subscribe කරලා ඔයාලා මේක ක්‍රියාකාරී තත්ත්වයේ තියාගන්න එතකොට ඔයාලට අලුතෙන් පාඩමක් කරද්දිම ඒ පිළිබඳව පණිවිඩය ලැබෙනවා ආයුබෝවන්